පොද වැස්සෙන් සිසිල් වන ලෝතලයේ දෙස නිරන්තරව ආකර්ශනීය වන සම්මාදික දේව සමූහයයි පින්නැති මගේ පින්වන්ත වූ ආරාධනය මේ ලෙස සිද්ධ වෙන්නේ. පුන්සඳ දිලේ සිසිලසදී අමර පුරා සැනසුම ගෙනෙයි පින් කළ හැම දනන් කරා දෙවිඳුනි ඔබේ සවනට අම දහම පෙරා දේශනා දහම් අසනෝ යන නිවන් කරා සක්ගේ කාමේත රූපේ गिरिशिखर तटे टांतलिक के विमाने दीपे रत्ते गामे तरुवन गाने गेहवत तुम निकेते බුම්මාටයන්තු දේවා ජලතල විසමේ යක්ක ගන්ධබ්බනාගා තිත්තන්තා සන්තිකේදං මුනිවර වචනං සාධවෝ මේ සුනන්තෝ සම්බුදු පා කමල් ළඟ වැතිරුණු දිව්‍ය බ්‍රහ්ම සේනාව එවැගේම සකල විද සම්බුදු ශ්‍රාවක ශ්‍රාවිකා බුදු පිරිස සමගින් භාග්‍යවතුන් වහන්සේට නමස්කාර කරමි නමස්කාර වේවා කියන ප්‍රාර්ථනාවෙන් අපි සම්බුදු පාපියුම් වන්දනා කරමු මෙසේ දස දිග සුවඳ විහිදෙන බුදු විකසිත පියුම වැනි සම්බුදු මුව මඩලයි රන්වන් රැස් දිලෙන සිරිමත් බුදු සිවුරයි ඒ ගුණ වඳින මගේ සුපැතුම අම නිවනයි නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස පූජාරයේ පූජයතේ බුද්දේ අතිව ශාවකේ පපංච සමතික්කන්තේ තින්න සෝක පරිද්දවේති තම හදවත ශ්‍රද්ධාවේ පිණිදියෙන් නිබඳව දවාගෙන කරුණාවෙන් මම සම්බුද්ධ පුත්‍රයන් වහන්සේ නමක වශයෙන් ලෝකයට යම් මෙහෙවරක් සිදු කොට මමද නිවනේ උතුම් අරමුණ දිනා ගන්නමයි යන අදිෂ්ඨාන පූර්වක හැඟීමෙන් පැවිදි බවට වැඩවදාළ
සියලුම පරම පූජ්‍යාර්භ මහා සංඝරුවනින් ඔබට අපට ආශිර්වාද වේවා. දහම් ගුණනන පිරෙන මේ හද මණ්ඩලයේ බලය අනන්ත උතුම් සංඝරුවනට සිය ගුණ වඩවා ගනු පිණිස ආශිර්වාදයක්ම ශක්තියක්ම බලයක්ම වේවා කියන ප්‍රාර්ථනාව ඇති කර ගන්නවා ධර්මදේශනාව සමාරම්භයේ අවසර ප්‍රාර්ථනා කරමින්. එබඳුම මෙහෙවරක නිතර නිරත වන මෙහෙණින් වහන්සේ සිල්මාතාවන් වහන්සේ ඔබ වහන්සේලාටත් පැවිදි ගිහි හැමදෙනාගේම ආශිර්වාදේ වේවා. ඔබ වහන්සේලාගේ ආශිර්වාදය පැවිදි ගිහි සියල්ලන් වෙත සමමෙතින් විහිද පැතිරේවා කියන ප්‍රාර්ථනාවෙන් අපි ලෝතුරු බුදුමගට කවදත් නැමුණු බුද්ධ ශ්‍රාවක ශ්‍රාවිකාවන් සමග ඒක රාශීව සදහම් දානයේ බෙදා හදා දෙන්නටයි අදත් මෙත් පාමුල රැඳී සූදානම් වෙන්නේ. අද දවසේ මෙත් පාමුල පින්වර වැඩසටහන සඳහා ශක්තිය සපයන්නේ දායකත්වයේ සපයන්නේ ලක්දිව නොව ලක්දිවින් බැහැර කොතරම් ඈත දෙසක හිටියත් මගේ රට තුලින් උනන උතුම් දහම් දියදහර දහම් කුල්පත ලෝකයට බෙදා දෙන්නට අප හැමදාමත් සැදී පැහැදී දායක වී සිටිනවා කියන සිතුවිල්ලෙන් ශාසනය පෝෂණය කරන ඔස්ට්‍රේලියාවේ පර්ත් නගරයෙහි වාසය කරන පින්වත් ශිරාණී බුදු දියණිය ඉන්දික පින්වත් ගිහි බුදු පුතණුවන් කියන දෙපළ ඉතා උදාර අරමුණක් මුල් කරගෙන අද මේ සද්ධර්ම දේශනාවේ දායකත්වයේ සපයන බව අපද හද ගැඹුරෙහි ප්‍රීතියෙන් යුක්තව සිහිපත් කරන්නට ඕනේ. අවසානයේ ආශිර්වාද කරන තුරු ඔබ දෙපළ බලාපොරොත්තු වන පරිදි දිසුලි විනංගා ආදරණීය දියණියගේ මේ මාසයේ 27 වෙනිදා දෙන ජන්මදිනය වෙනුවෙන් සිදු කරන ආශිර්වාදයක් වශයෙන් මේ උදාර ධර්ම දේශනාවේ අරමුණ භාවිතා කරමින් ඊට සාතිරේකව මෞපියන් වහන්සේලා ඇතුළු සියලු දෙනාටත් අපටත් ආශිර්වාද කරන්නටයි මුළු ලෝකයට විශේෂ ශාන්තිය උදාපත් කරන්නටයි ඔබද පෙරගේ බලාපොරොත්තුව. විශේෂයෙන් අපද මුළු මහත් ලෝකයක් ශ්‍රී ලංකාවත් ඉතා අවදානම් සහිත කලාපයක මේ වසංගත රෝගී තත්ත්වයේ මත රැඳෙන වෙලාවේ බුද්ධ ආදී රත්නත්‍රයේ අනන්ත ගුණානුභව බලය ඒ ගුණ බල රැඳුණු උතුම් ශ්‍රී පාද පත්මේ අනුරාධපුර ජයශ්‍රී මහා බෝරජාණන් වහන්සේ ඇතුළු 8 ස්ථාන 16 ස්ථාන පූජනීය භූමින්හි බලගත් පරම පූජනීය ආශිර්වාදයේ ශක්තිය අනුභවයෙන් සම්බුදු ශාසනය නම් විනයට ආධ්‍යාත්මික ධර්ම සම්පූර්ණ කරන පැවිදි ගිහි සියලු දෙනාගේ ආශිර්වාද ශක්තියනොත් පින්නති ඔබට විශේෂයෙන් නිරෝගී බව සුරක්ෂිත කර ගැනීම සඳහා මේ වසංගතයේ ගොදුරු නොවන සඳහා මේ ආශිර්වාදයේ හේතු වේවායි ධර්ම දේශනා සමාරම්භයේ ප්‍රාර්ථනා කරනවා. හැබැයි ප්‍රාර්ථනාව පමණක් ප්‍රමාණවත් නොවන බව පින්නති ඔබට පැහැදිලි. නිරතුරුව තුඩු තුඩද පැවසෙන්නේ ඒ සෞඛ්‍ය ආරක්ෂිත බාහිර වැඩපිළිවෙලක් මේට සමාන්තරවම ක්‍රියාත්මක කරගත්තොත් තමයි අපේ නිරෝගී සම්පත්තිය තහවුරු වෙන්නේ කියන බව. එසා ඒ වෙනුවෙන් යෝනිසෝ මානසිකාරයෙන් කල් ගෙවන්නට පින්නති ඔබට ඉතාමත්ම කරුණාවෙන් මෛත්‍රී ආරාධනා කරනවා. වාසනාවන්ත පින්නතුනි තථාගතයන් වහන්සේගේ උතුම් ධර්මය අපට මෙලොව ජීවිත සැනසෙල්ල උදෙසා මෙලොව ජීවිතයේ සැනසෙල්ලට අවශ්‍ය ආශිර්වාදය උදෙසා පුණ්‍ය ශක්තියක් වශයෙන් මහත් වූ බලානුභාවයක් උපදවනු ලබනවා. තමන්ට පමණක් නොවේ තමන් අනිෂ්ඨාන කරන ප්‍රාර්ථනා කරන යමෙක් ඇද්ද ඒ හැම දිනකටම යහපත උදා කරන්නට සැනසුම උදා කරන්නට මෙලොවින් පරලොවින් මේ උතුම් ධර්ම ශක්තියේ පුණ්‍ය ස්කන්ධය මහත් උපකාරයක් සලසන බව පින්නති ඔබ දන්නවා. අනිත් පැත්තෙන් ලෝකෝත්තර අර්ථ වශයෙන් තථාගත ධර්මය අංග කීපයක ශක්තිය අපට ලබා දෙනවා. මේ සසරින් ඈතර වීම සඳහා පොදුවේ ගත්තම ඒ සසරින් ඈතර වීමට අවශ්‍ය ශක්තිය සපයන මේ අංග ටික වරපතේ උගන්වනවා සමාන්තර වචන කීපයකින්. එකක් තමයි තාරේතා, අනික උත්තාරේතා, අනිත් එක නිස්තාරේතා, අනිත් එක පතාරේතා. තාරේතා නැත්නම් තාරේති කියන්නේ සංසාර කාන්තාරයෙන් ඈතර වන බැවින් ධර්මය
තාරේතා ගුණයෙන් නැත්නම් තාරේති ගුණයෙන් සමන්විතයි. හැබැයිටම පින්නති ඔබ බැසගෙන සිටින්නේ ලෞකික ධර්මයට නම් ඔබ තුළ ක්‍රියාත්මක වෙන ලෞකික ධර්මයේ පමණක් නම් පින්නති ඔබට ලෞකික සුභ සාධනය උදෙසා ඒ පුණ්‍ය ධර්මයේ උපකාර වෙනවා. නමුත් ඔබේ මගේ ප්‍රාර්ථනාව මගේ භාග්‍යවතුන් වහන්සේගේ ප්‍රාර්ථනාව ඔබත් මමත් මේ සසර ජීවිතේටම ආශිර්වාදයක් කරගනිමින් ක්‍රියාත්මක වීමේ ධර්ම මාර්ගයක් දේශනා කරන්න නොයි භාග්‍යවතුන් වහන්සේගේ බලාපොරොත්තු. එමනම් හැබැයි වශයෙන්ම ආර්ය මාර්ගයට නොත් නිර්වාණය නම් සාගරේ කරා ගමන් කරන දහම් සෝතේට ඔබටත් පටත් අතුරු වෙන්නට අවස්ථාව සලසා දීපයි. ඒකයි තාරේතා කියලා කියන්නේ. උත්තරේතා කියලා කියන්නේ නැත්නම් උත්තරේති කියලා කියන්නේ. ക്ഷേම භූමියට පමුණුවන නිසා. ക്ഷേම කියලා කියන්නේ පින්නත් නේ කිසිදා බයක් නැති භූමිය කියන එකනේ. පින්නත් ඔබ දන්නවා මේ බය ඇති වෙන්නේ ධර්මානුකූල අර්ථයෙන් ගත්තොත් තණ්හාය ජායති සෝකෝ. තණ්හාය ජායති බය. තණ්හාය විපමුක්තස නැති සෝකෝ කුතෝ භය. දැන් මේක නිකන් සරලව තේරුම් ගන්න. අපි උදාහරණයක් හැටියට හිතමු අපේ ගෙදරට කෙනෙක් නැත්නම් අපේ දරුවෙක් අවදානම් කාලයක එළියට ගොහි නැවත පිටකොට වෙනතුරු ඔබ ඉන්නේ සන්ත්‍රාසයෙන් බයි. නමුත් ඔබට රටේ කොහොම දරුවෝ එළියට ගිහි ගෙට එනකන් ඉන්නේ ඔබ බයෙන් නොවේ. අතන ඔබ බයෙන් ඉන්නේ ඇයි? ඒ දරුවා ඔබේ හිත තුළ යම්කිසි ආකාරයක තණ්හාවක් තමන්ගේ කමක් බැඳීමක් ලෙන්ගතුකමක් ඔබේ දරුවා පිළිබඳව තිබෙන නිසා. යම්කිසි උවදුරක් විපතක් ඇති වුනහම ඔබ වැඩියෙන් ශෝකයට බයටපත් වෙන්නේ තමන්ගේ අය පිළිබඳවයි. ඒ නිසා යම්කිසි භූමියක බයක් නැතුව ජීවත් වෙන්න පුළුවන් නම් එතන එහෙනම් තණ්හාව මුළුමනින්ම නැති වෙන්න ඕන පිටවත්. ඒ නිසා නිවන ලබා ගන්නා වූ ക്ഷേමය කොටස භාගතුන් වහන්සේ හදා දෙන්නේ තණ්හක්කයෝ නිරෝධෝ නිබ්බාන. මුළුමනින්ම තෘෂ්ණාව ක්ෂය කරතර තමයි මහණෙනි මම ക്ഷേම භූමිය හෙවත් නිවන හඳුන්වන්නේ. එතෙන්නට ඔබේ මගේ හිතගෙන යන වැඩපිළිවෙල ගැන අපි මේ සාකච්ඡා කරමින් ඉන්නේ. මොකද පිනක් වෙනුවෙන් ලෞකික අර්ථයක් වෙනුවෙන් බණ කියන එකක් පින් සිද්ධ වෙනවා. නමුත් පිනක බලවත් බව රැඳෙන්නේ ලෝකෝත්තර පැත්තට නැඹුරු කරගෙන මේ ධර්ම දේශනාව. එවනත මේ ධර්ම දානය බෙදා හදා දුන්නොත්. පින්නති ඔබේ හිත තුලත් මේ අංග දෙකම පෝෂණය වෙන විදිහට ධම්ම අහන්නටයි අපි නැවත නැවතත් ආරාධනා කරනවා. නිත්තාරේති කියන්නේ ඒකට සමාන්තර වචනයක්මයි. නිත්තාරේති කියන්නේ බියකරු සසරේ නික්මවනවා මේ ධර්මය. සංසාරේ බයං එකතියති බික්කු. බලන්නකො බික්කු කියන වචනේ හැදලා තියෙන හැටි. සසර බයෙන් යමෙක් අග්නි දෙන්න කල්පනා කරනවාද? එහෙම නැත්නම් සසර බිය යමෙක් දකින්නොද? ඒත් ගිහියෙක් වේවා පැවිද්දෙක් වේවා මතන බික්කතියති කියලා වචනේ හඳුන්වන්නට සුදුසුයි කියනවා. එහෙනම් යමෙක් සසර බය හොඳින් දැක්කොත් තමයි ඒ බියෙන් අග්නි දෙන්නට වීරිය කරන්නේ. බොහෝ දෙනෙකුට භවභෝග සම්පත් සැප සම්පත් ආරෝග්‍ය පරමලාභය ඇතුළු බොහෝ දේවල් තියෙනවා නම් එකකට සසර බයක් හොඳ දෙනකොට දැනෙන්නේ නැහැ. ඒ පින්වත් ඔබට මතකයි අරිට මහරහතන් වහන්සේගේ කතාව. ඒ අරිට මහරහතන් වහන්සේ ගිහි එක්වශයෙන් ගත්තාම බොහෝ භවභෝග සම්පත් තිබිච්ච කුලපවුලක දරුවෙක්. දැන් උන්වහන්සේ පැවිදි වුණා. මේකේ කතා පුවත් කීපයක් තියෙනවා අපේ ධර්ම සංග්‍රහයේ. දවසක් රජතුමා උන්වහන්සේ හමු වෙච්ච වෙලාවක අහනවා ඔබ තරුණ වයසේ පැවිදි වෙලා නැහැ. ඔබට ඥාති වේශනයක්වත් භෝග වේශනයක්වත් එහෙම නැත්නම් නිරෝග සම්පත්තිය අඩුවක්වත් වෙන මොනියම්ම දෙයකින්වත් අඩුවක් නැති ඔබ මොකද පැවිදි වෙන්න කල්පනා කළේ? අනේ එතන අපට ගම්මේ වන පැහැදිලි වන අර්ථයක් තියෙනවා. බොහෝ දෙනෙක් සසරින් එතර වීම හොයන්නේ අර මං කිව්ව ඥාති වේශන භෝග වේශන ඒ වගේම ආරෝග්‍ය පරමලාභය අහිමිවීම වැනි එහෙම නැත්නම් සතරනම් පරම ධනෙ අහිමිවීම වැනි කරුණු තුනමනේ පින්වත්නි. දැන් සම්බුද්ධ ශාසනයේට මේ සියල්ල තියෙද්දි තතරක් වෙන්නේ සාංශාරික ජීවිතයේ ගැඹුරු ධර්ම අවබෝධයක් ඇතුව පින් කුසල් කියන ධ්‍යානසේතම අයිති ධර්ම මාර්ගයක ගමන් කර ඇත්තෝ. පුණ්‍ය කර්ම නිසා කෙනෙකුට සැප සම්පත් භව සම්පත් භෝග සම්පත් තිබෙනවා. ඔකේම කුසල් ධම් වඩා වර්ධනය කරගෙන තියෙන නිසා සසරින් ඈතර වීමේ අවශ්‍යතාවය අර මොන විදිහේ සැප සම්පත් ළඟා වෙලා තිබුණා ධර්ම අවබෝධයෙන් විසින් මෙහෙවනු ලබනවා මේ සංසාරයේ දුකයි කියන තේරුම් කරගන්න.
ඒ නිසා මේ බියකරු සසරින් එතර වෙන්න ඕන කියන අදහස ඇති කරගන්න. බණ අහන් පින්නත් ඔබ මං හිතනවා බණ අහන්නේ එහෙමයි. පතාරේදී ඔබ හරියට ධර්ම මාර්ගයේ පිහිටවලා ක්‍රියාත්මක වෙනවා නම් තමයි හිත අතින් අරගෙන කෙනෙක් ඔසවා තබනවා වගේ ශාන්තිපුරයට පමුණවන්නට මේ ධර්මයේ මහෝපකාරයි. ඒ උතුම් ධර්ම මාර්ගය තුල සිත් වඩාගෙන ක්‍රියාත්මක වෙන ගමනේ ඒ බඳු උතුම් අධ්‍යාත්මික තත්වයක් තමා තුළ ගොඩනගාගෙන ඒ ආධ්‍යාත්මික ධර්මය හරහාම මේ සසරින් ඈතර වීමේ මන පරිචය ලබාගත්ත උතුම් චරිතයක් පිළිබඳවයි අපි මේ දිනවල ධර්ම දේශනාව තුළ සාකච්ඡා කරමින් ඉන්නේ පින්වත්නි. ඒ තමයි පඬිත සාමණේරයන් වහන්සේගේ කතා ප්‍රවෘත්තිය. දැන් සරියුත් හාමුදුරන් වහන්සේගේ ශිෂ්‍ය පුත්‍රයෙක් හැටියට මේ පුංචි හත්හැවිරිදි සාමණේරයන් වහන්සේ පත් වුණු බව අපි ගිය සතියේ සාකච්ඡා කළා. නැවතත් කෙටි මතක් කිරීමක් කර දුන්නොත් අදම මේ ධර්ම දේශනාවට සවන් දෙන යම් ශ්‍රාවක පිරිසක් ඇතනම් ඒකට අගමන සම්බන්ධ වීම සඳහා එදා කාශ්‍යප බුදුරජාණන් වහන්සේ වැඩ හිටපු කාලේ දානමය පින්කමක් සංවිධානය කරලා ඒ සංවිධාන කටයුත්තට තාමත්ම දුගී දුප්පත් මාත්මෙක් සම්බන්ධ කරගත්තු අතර ඒ දුගී පුද්ගලයාට එක නමකටයි දන් දෙන්නට අවස්ථාව සැලසුණේ. අනිත් සියලු දෙනා 29, 39, 49, 59 ආදී වශයෙන් අනිකුත් දායක දායකවන්ට තමන්ගේ ගෙදරට වැඩමවල දන් දෙන්න අවස්ථාව සැලසුණා. මේ දුප්පත් මිනිස්සයා එයත්තා ඒ කාලේ ඇඳින් මේ ඒ රටේ ඇත්තන් අපේ රටේ ඉන්න මහදුගියා මෙයා කියලා. මේ දඹදිව සිද්ධියක් නේ. දැන් මේ මහදුගියට එක නමක් බලහත්කාරකමින් වගේ දාන සංවිභාග එහෙම නැත්නම් දානේ බෙදා හදා දෙන එක නම් වෙන් කරලා දුන්නා. අන්තිමට දාන දවසක පෙර දවසේ දෙන්නම හුඟක් වෙහෙසලා මහන්සි වෙලා කැප වෙලා අතිරේක රාජකාරියක් එළි වෙනකම් කරලා සිටු ගෙදරට හොයාගත්ත භවභෝග සම්පත්තිකෙන් දානයක් සම්පාදනය කරගත්තා. දැන් පහුවදා උදේ දානෙට Tamanta අයිති හාමුදුරුවෝ වැඩමගෙන ඉඳ ගියාම දාන සංවිභාගයට දීලා කියන්න අමතක වෙලා එක නමක්වත් ඉතුරු වෙලා නැහැ. එක නමයි ලෝකේ ඒ වෙලාවට බැරි කියලා හිතන්නේ. අන්තිමට ඒ මහදුගියට ඉතුරු වුණු ප්‍රතිග්‍රාහකයන් වහන්සේ තමයි භාග්‍යවතුන් වහන්සේ. ඒ භාග්‍යවතුන් වහන්සේ දා ඒ දානෙට වැඩම කරලා ඒ දානෙ වන්දන අවසානයේදී සක්‍ර දෙවියන් උදව් කළා ඒ දානෙ සම්පාදනය කරගන්න එකට විශ්වරාගෙන පැමිණිලා රෝහිත මත්ස්‍ය කියන මත්ස්‍ය වර්ගයකින් යුක්තව ඒ දාන සම්පාදනය කරලා දුන්නේ මේ මහදුවිය. දැන් දන් දුන් දවසේම සක්රුවන් වැස්සක් වහලා ජේ සම්පත් වලින් පිරීලා භවභෝග සම්පත්තිය අනුරව බොහෝ පින්කම් කරලා මිය පරලෝ ගිහිල්ලා මේ පොන්චි කුමාරයා හැටියට නැවත සිටු පවුලක උපදින්න අවස්ථාව සලසගත්තා. කවුද මේ ඉපදුනේ? අර මහදුවියමයි. දැන් මේ ගෞතම ශාසනයේ ඒ සිටු කුලයට බොහෝම ලෙන්ගතුකම් ඇති ස්වාමීන් වහන්සේ නමක් තමයි සාරිපුත්තයන් වහන්සේ. සාරිපුත්තයන් වහන්සේ නිතර මේ ගෙදරට වැඩම කරනවා. ඒ හැම වාරයකම මේ අම්මට තනක් දෙන්න අවස්ථාව සැලසුණා. හැබැයි ඇට දොරදුකුත් තිබුණා. දරුවෝ කුසතාවක් වෙලා වෙදලා රෝහිත මත්ස්‍යයෙන් යුතු දානයක්මයි හත් වාරයක් දන් දෙනකොට දෙන්නට අවස්ථාව හිතුනේ. දැන් මේ දාන ටික පිළිගන්නවා. දරුවට 7 අවුරුද්දක වයස එනකොට දරුවා කියනවා. හැබැයි අම්මා ප්‍රාර්ථනාවක් තිබ්බා කියලා පින්නත් ඔබට මතකයි. මගේ පුතා යමක් ඉල්ලනවා නම් ඉල්ලීමක් කරනවා නම් මගේ ඉල්ලීමට කවදාවත් විරුද්ධ වෙන්නේ නැහැ කියන සිතුවිල්ල අම්මා ඇති කරගත්තා. මොකද අම්මා දන්නවා තමන්ගේ කුසේ ඉපදුනේ බලවත් පින් ඇති දරුවෙක්. ඒකෙම දරුවෙකුගේ සිතුවිලි හුඟක් වෙලාවට අම්මට දැනෙනවා. ඒ නිසා මේ අම්මා කල්පනා කළා මගේ දරුවගේ යම් ආයාචනයක් ඇද්ද මම ඒක ප්‍රතික්ෂේප කරන්නේ නැහැ. මගේ දරුවා තීරණයක් ගන්න හරියට හිතලා. ඒ පිළිබඳව අපි ගිය සතිවල බොහෝ සාකච්ඡා කළා. දැන් 7 අවුරුද්දක් වෙනකොට දරුවා කියනවා අම්මේ මට මහාන වෙන්න ඕන. හොඳයි පුතා. හොඳයි. ඒ මොකද එකවර මේ කැමැත්ත දුන්නේ අම්මා හිතලා තිබුණා මගේ දරුවා යම් තීරණයක් ගන්නවා නම් ගන්නේ පූර්වකෘත මෙහෙවන්නද පුණ්‍ය ශක්තිය කානුභාවය නිසාමයි. ඒ නිසා මම දරුවාගේ ඉල්ලීමට කවදාවත් විරුද්ධ වෙන්නේ නැහැ කියලා. අම්මා මේ අවස්ථාව ලබා දීලා පන්සලට එදාම හවස සාරිපුත්තයන් වහන්සේ සමග දවල් දානට වැඩ වෙලා සාකච්ඡා කළා. එදාම හවස පුතා පමුණවාගෙන ගිය අවස්ථාව අපි කතා කළා. 7 දවසක් පැවිදි කරලා අම්මා තාත්තා දෙන්නම නැවතත් අර රෝහිත මත්ස්‍යෙන්ම 7 දවසක් දන් දීලා පිටත් වෙලා ගෙදර ආවා.
දැන් 8 වෙනි දවසේ පින්දපාතේ වඩින්නටයි සූදානම්. සාරිපුත්‍රයන් වහන්සේ කල්පනා කරනවා මේ අලුත් පැවිදි වෙච්ච පුංචි කුල දරුවන්. ඒ නිසා මේ කුල දරුවට තනියම සිවුරක්වත් පෙරව ගන්න බෑ තාම. ඒ වගේම හැබැයි වත් පිළිවෙත් පුරුදු කරන්නත් ඕන දාන ශාලාවට. ඒ නිසා සීල දෙනා වහන්සේලා පින්දපාතේ වැඩිය සාරිපුත්‍රයන් වහන්සේ මේ පුංචි හාමුදුරුවොත් එක්ක දාන ශාලාවට ඇතුළු වතාවත් සම්පූර්ණ කරලා දැන් සාමණේරයන් වහන්සේ සමග පිළිපින්ස වඩිනවා. ඒ වඩින ගමන් අපි ගියේ විදිහට සාකච්ඡා කළා අරමුණු කීපයක් දකින්න. දියානුව නැත්නම් ජලය ගෙන යන අය. ඇලකින් ජලය Tamanට උවමනා කරන දිශාවට අරගෙන යනවා මේ පුංචි කුමාරයාට දකින්න ලැබුණා. තාත්තෙකුගෙන් පුතෙක් නිබඳව ප්‍රශ්න අහනවා වගේ. දැන් මේ පුතා නැත්නම් බුදු පුතා තාත්තගෙන් ප්‍රශ්න අහනවා. නැත්නම් සාරිපුත්‍රයන් වහන්සේගෙන් අහනවා ස්වාමීනි මේ මොකද්ද? මේක ඇල. මේ ඇලට හිතක් තියනවද? ඇලට හිතක් නැහැ. හිත තියෙන අය Tamanට ඕන කරන විදිහට මේ ඇල ඕන කරන තැනට අරයි යනවා. එහෙමද? එහෙනම් හිතක් නැති අචිත්තක වූ ජලයක් Taman කැමති තැන් වල පමුණුවල කර්මාන්ත කරනවා නම් හිතක් තියෙන අපට මේ හිත අපේ වශයෙන් පවත්වාගෙන මහානදම් පුරන්නට පුළුවන් නේද? අරනකො පුංචි 7 අවුරුදු දරුවෙකුට මෙවන සිතුවිලි එන්න සංසාරේ කොයිතරම් ප්‍රබල ශක්තිමත් පුණ්‍ය බලයක් ඇද්ද? දැන් අපි දන්නවා අපිට හමු වෙලා තියෙනවා දැන් නම් ඔය අන්තර්ජාලයේ සඳහන් වෙලා තියෙනවා සමහර දරුවෝ අවුරුදු 4යි 5යි 6යි වයස මුළු පිරිවානා පොත් වහන්සේම පාන කටපාඩම් කියන්න පුළුවන්. තාමර නිර්යණි ගායනා කරන්න පුළුවන්. සමහර පුංචි දරුවෝ තෙවලා දහම් මොහොත් ත්‍රිපිටක ධර්මයේ කැමති දැනකින් දහම් කරුණු අරගෙන ප්‍රභාකිව තාරේතා උත්තාරේතා නිත්තාරේතා පතාරේතා කියන කරුණු හතරට ඇතුළත්ව ඒ ධර්මයේ විග්‍රහ කරන්නට ශක්තිය තියෙනවා පින්වත්නි. පින්නදී ඔබට එවැනි දරුවන් මොන වැහිලා ඇති අහන්නත් ලැබෙන්නේ නැති කියලා මම හිතනවා. හැබැයි ඒ වගේ දරුවෝ පිළිබඳ යම් නිගමනයකට එන්න පුළුවන්. ඒ අය අර ලෝකෝත්තර ධම්මසෝතේට ධම්මසෝතේ කියන දහම් සැඩපහරට. ඒ දහම් සැඩපහරට සමහරට పూర్ව අර්ථභාවවල පුහුණු කරලා සෝතාපට්ටි තත්වයට පැමිණිලාම මනුෂ්‍ය ලෝකයට ආපු අය වෙන්න බැරි කමක් නැහැ. පින්නත් ඔබ අහලා තියෙනවානේ සාමාන්‍යයෙන් සෝවාන් මාර්ගලාභී පුද්ගලයෙක් භව 6ක් 7ක් මේ සංසාරේ සැරිසරනවා කියලා. සමහර විට ඔබට මට උනත් යම් කිසි ධර්මඥානයක් ධර්ම අවබෝධයක් තිබෙනවා නම් අපි නිගමනය කරාට කමක් නැහැ. අපි මේ සෝවාන් මාර්ග ධර්මයේහි ඵලයට පැමිණිලා රහත් ඵලයේ සොයාගෙන යන ඉතිරි මාර්ගඵල පූර්ණේ කරගන්න යන ගමනේ එක භවයකයි මේ රැඳී සිටින්නේ කියලා. කොහොමද මේ තීරණය එන්නේ? පින්නති ඔබ දන්නවා සමහර පුංචි දරුවෝ කොයිතරම් රසවත් ආහාරයක් මොනතරම් අලංකාර සෙල්ලම් බඩුවක් අතට දුන්නාත් ඕන කෙනෙක් ඔක මට දෙන්න පුතා කිව්වහම ඔක මට දෙන්න චූටිය කිව්වහම දෙනවා. අන්න දන් දෙන්න පුරුදු හිත විතරක් නෙමෙයි. සියල්ල අතහරින්නට හුරු පුරුදු වෙච්ච සක්කාය දිට්ඨිය මෙදගත්තු හිතවල ස්වභාවය. Tamanට විතරක් නෙමෙයි. තමන්ගේ මවට පියාටවත් සහෝදර සහෝදරයන්ටවත් මේ කුසින් එළියට බහැලා ටික කලක් ඇරීම පවා ඇලීමක් නැති දරුවෝ අපි දැකලා තියෙනවා. ඒ සසර ලෞකික ජීවිතේ පුණ්‍ය ලාභ ලබන්නටත් පතාගෙන ඉන්න දරුවන්ගේ මව්පියන්ට මහත් පුණ්‍ය ලාභ වාසිදායක තත්වයන් ජීවිතේ අභිවෘද්ධි කර තත්වයන් උදාපත් වෙන දරුවෝ ඉන්නවා. සමහර දරුවෝ කුසතාවුහම බොහෝ භවභෝග සම්පත් පිළිහිලා ත්‍රිවිධයෙන් බොහෝමත්ම ජීවිතේ පල්ලම් බහින මව්පියොත් ඉන්නවා. හැබැයි ධර්ම මාර්ගයට නොපිහිටි මව්පියෝ ධර්ම මාර්ගයට පිහිටුවා ගන්නට සිටිවිලි ඇති කරන්නට සමහර වෙලාවට අර පුංචි දරුවට ශක්තිය තියෙනවා. එහෙම දරුවෝ පුංචි දරුවෝ ගැන විතරක් නෙවෙයි මේ කතා කරන්නේ. වැඩිහිටි ඔබ ගැනත් අප ගැන උනත් අපිට මේ නිගමනට එන්නත් පුළුවන්. තවත් දෙයකින් කියමුකෝ. පින්නති ඔබ නොඑක ආකාර පින්කම් කරනවා. ඒ පින්කම් වල ඵලය ගැන ඔබට කිසි අවිශ්වාසයක් නැත්තම් පින්නත්නි ඔබ යම් ආකාරයකට මේ සෝතාපට්ටි මාර්ගයට පැමිණිච්ච කෙනෙක්. බුද්ධ රත්නය පිළිබඳව ධම්ම රත්නය පිළිබඳව සංඝ රත්නය පිළිබඳව කිසිම සැකයක් නැහැ. මොකද මේ සෝතාපන්න පුද්ගලයාගේ ආධ්‍යාත්මික ලක්ෂණ ඒක දිගින් දිගට විවරණය කරන්න වෙලාව නෙමෙයි. නමුත් ඒ කාරණේ යෙදුනම මතක් කළොත් හොඳයි කියලා හිතුණා. පින්නති ඔබ භාග්‍යවතුන් වහන්සේ යම් කිසි ආර්යකාන්ත සීලයක් අනුමත කළා නම් මෙන්න මේ හිත හීලය කරගැනීමේ මාර්ගයෙන් නිවන් දකින්න පුළුවන් කියලා. ඔබ ඒ ආර්ය සීල මාර්ගය සිතින් තරයේ දරාගෙන අදිෂ්ඨාන කරගෙන නම් ඉදිරියට යන්නේ. පින්නත් ඔබේ හිත සෝතාපට්ටි මාර්ගයට පැමිණිච්ච හිතක්. දැන් පින්නත් ඔබට පැහැදිලි මේ පුංචි හාමුදුරුවෝ මහාන වෙනත් 7 දවසක් ගත වෙච්ච
පුංචි හාමුදුරනමක් වුණාට పూర్ව ඉහර මහදුගිය වෙච්ච වෙලාවේ කාශ්‍යප බුදුරජාණන් වහන්සේ දැකගත්තු බුදු පුතේ. ඒ වගේ බණ අහපු බුදු පුතේ. එතකොට කොයිතරම් තත්වයකට හිත දියුණු කරගෙන තියෙන්නේ නැද්ද කියලා කල්පනා කරලා බලන්න. සමහර වෙලාවට මව්පියන්ගේ ආభాෂය සමහර දරුවන්ගේ විවිධ ශිල්පීය ඥානයන්ගේ දක්ෂතාවය විසඳලා බලපානවා. සමහර මව්පියන්ගේ ලොකු දක්ෂතාවයක් නැතත් දරුවන්ගේ දක්ෂතාවයෙන් හරහා මව්පියන් වල ලොකු ප්‍රවීණතාවයක් තියෙන දක්ෂතාවයක් තියෙන දැනුගත්කම් සහ අනුස්මරණ ශක්තියින් නොත් ස්මරණ ශක්තියින් මතක තබා ගැනීම හැකියාවක් ප්‍රබල දරුවෝ ඉන්නවා. විශ්ව සංස්කෘතිය ඇතුළු වෙලා විශ්ව සංස්කෘතිය ඕනෑම කරුණක් ක්ෂණයෙන් ග්‍රහණය කරන්න පුළුවන් දක්ෂතාවය ඇති දරුවෝ ඉන්නවා. ඒගොල්ලෝ పూర్ව භව වශයෙන් පුරුදු පුහුණු කරපු උද්ගටිතඥ දරුවෝ කියලා කිව්වට වැරද්දක් නැහැ. ඒකද මනෝවිද්‍යාව නම් කියන්නේ සුබද ශිෂ්‍යෝ වඩා දක්ෂතා ඇති ශිෂ්‍යෝ කියන එකයි. දැන් මේ පුංචි හාමුදුරුවෝ ශ්‍රාවක හතර කොටසෙන් කුමන කොටසට ඇතුළත් වෙන්නේ කියන එකත් අපි මෙතෙන් ඉගෙන ගත්තාම හොඳයි. උද්ගටිතඥ ශ්‍රාවකයෝ, විපචිතඥ ශ්‍රාවකයෝ, නෙය්‍ය ශ්‍රාවකයෝ, පදපරණ ශ්‍රාවකයෝ කියලා ශ්‍රාවකවරු හතර කොටසක් ඉන්නවා සාසනේ. ඥාන කියලා කියන්නේ මෙතන අවබෝධ කරගන්නවා කියන එකයි. උද්ගටිතඥ ඊටාත්ම ඉහළට දියුණු කරගත්තු ආධ්‍යාත්මික ශක්තියක් නැත්නම් අවබෝධාත්මක ශක්තියක් තියෙනවා. ඒක දහම් අහලා දියුණු කරගත්තු තත්ත්වයක්. සමහර සෝතාපට්ටි තත්ත්වයටපත් නොවෙච්ච කෙනෙක් වෙන්න පුළුවන්. එවැනි දහම් අසලා තරාගෙන එන යම් ශ්‍රාවකී යම් ශ්‍රාවිකාවක් ඇත. ඒ ශ්‍රාවකයා ඒ ශ්‍රාවිකාවට යම් බවයක බුදුරජාණන් වහන්සේ නමක් වේවා බුද්ධ ශ්‍රාවක ශ්‍රාවිකා උබතෝ සංගරුවණින් වේවා එහෙම නැත්නම් ධර්මයේ ප්‍රගුණ කළ ධර්මයේ පිහිටි ගිහි ශ්‍රාවක ශ්‍රාවිකාවෙන් වේවා ධර්මය අහන්නට ලැබෙනවා නම් එතන වහාම ධර්මය අවබෝධ කරගන්න උත්තරයක් වෙනවා. සමහර වෙලාවට කිසිවෙකු විසින් යම් ධර්මයක් දේශනා නොකළ තමන්ගේ ජීවිතේටම ලැබිච්ච අත්දැකීමක් කරහා වහා ධර්මය අවබෝධ කරගන්න පෙළඹෙන කෙනෙක් වෙන්නට පුළුවන්. සමහර වෙලාවට සමහර දරුවෙක් මව කුසදීම අත්දැකීම් ලැබනවා කියනවා. ඒ තමයි මව කුසේ ඉන්න දරුවට අම්මා තාත්තා පින පිළිබඳව කතා කරනවා නම් නිරන්තරව පිනේ ඉඳලා ඉන්න නිරතුරුව දරුවට දැනෙනවා මගේ අම්මා තාත්තා හරිම පින්වන්තයි. දරුවටත් ඒ අභ්‍යාසය එනවා. අම්මා තාත්තා දෙන්න විතර ගැටුම් සහගත ජීවිතයක් නම් ගත කරන්නේ. අනේ මං ප්‍රතිසන්දි ගන්දාපු තැන මේ තරම් ශෝකාකූල නම් සංසාරයේ කොච්චර ශෝකාකූලයක්ද කියන කාරණය සිහි වෙන්නට අවබෝධ වෙන්න පටන් ගන්නවා කුසදී. මෙලෝ බහැරට පැමිණෙන යන්තම් 6-4 තෝර වචන ධර්ම මාර්ගයට නැඹුරු. සමහර ධර්ම මාර්ගයට නැඹුරු නොව මව්පිය පවා ධර්ම මාර්ගයට ඇතුළත් කරගෙන යන්නට ඒ දරු දක්ෂයි. දැන් ඒතරින් මේ පඬිත සාමණේරයන් වහන්සේ තවම විශේෂ ධම්ම දෙසීමක් අහලා නැහැ. සාරිපුත්‍ර සංඝරත්නයේ එකටම හිටියට උන්වහන්සේගෙන් තවම අහන්න තරම් අවස්ථාවක් සැලසුන්නේ නැහැ. පැවිදි අවස්ථාවයි නේද? බලන්නේ පුංචි සාමණේරයන් වහන්සේට පුංචි බුදු පුතාට අර ගලාගෙන යන දහරා ගොවිතැන් කරනෝ Tamanට අවශ්‍ය තැනට ගෙන යනවා දැන් අචිත්තකව ඉන්නේ. ඒ ජලයට හිතක් නැද්ද කියලා හවුවනේ. අචිත්තකදීකින් මෙබඳ වැඩ ඒක කරන්න පුළුවන් කියලා අත්දැකීම හරහා අන්න උද්ගටිතඥානම් ශ්‍රාවක භාවයේ පිළිදෙන්න පටන් ගන්නවා. ඒතර විපරිතඥය කියලා කියන්නේ සමහර කෙනෙකුගේ ජීවිතේට රඟලා සෑහෙන කාලයක් යනවා ධර්මයෙන් අහලා තියෙනවා දුකක් තියෙනවා. නමුත් මාර්ගඵලයක් ලබන්න බෑ. මොකද තවම ප්‍රඥාවේ ඇස මතුවෙන්න තරම් මෝරලා වැඩිලා නැහැ. එතකොට තව ශ්‍රාවකෙක් ඉන්නවා උද්ගටිතඥ විපරිතඥ වෙන එක නෙయ్య වැඩි කතා කරනවා. ජීවිතයේ අත්දැකීමුත් තියෙනවා. නමුත් බොහෝ කාලයක් ගත වුණාට පස්සේ තමයි ඒත් ධර්ම අවබෝධය ලබන්නේ. සමහර කෙනෙක් ඉන්නවා පදපරම කිව්වේ හතරවෙනි ශ්‍රාවකයාට පදප ශ්‍රාවකයා. කොතරම් දහම් නැහුවත් එයාට කිසිදු ධර්ම අවබෝධයක් ඒ භවයක වේවා සමහරට ආසන්න භව ගණනාවක වේවා කල්ගත කළා ධර්ම මාර්ගය අවබෝධ කරගන්න බැරි ඇත්තෝ ඉන්නවා. පිටත් ඒ නිසා අපි මේ ධර්ම ශ්‍රාවකයන් අතරින් ටිකෙන් ටික හිත වඩා වර්ධනය කරගන්න අවශ්‍ය පින්කම් කරගන්න ඕනේ. නෙయ్య තත්ත්වයේ ඉන්නවනම් ඒකන බොහෝ කලක් ගිහින් ධර්මය අවබෝධ වෙන්නේ. ඒත් දහම් පොතපත පූජා කිරීම.
මේ වගේ ධර්ම දානමය පින්කම් වලට දායක වීම ධර්ම දේශකයන් වහන්සේලාට අවශ්‍ය කරු සත්කාර සම්මාන පැවැත්විසෝහකම් සහිත ඒ බොහෝ පින්කම් කර කර හිතන්න ඕන නෑ මගේ ප්‍රාර්ථනාවක් සසර ඈතය ධර්මාවදේ ප්‍රමාද වෙලා ලැබීමේ මට වැඩක් නෑ එහෙම ප්‍රමාද වෙන්නට තරම් ජීවිතයක් නෙවෙයි පින්නන්නේ මනුස්ස ජීවිතය කියන්නේ දෙවියන්ගේ ජීවිතේ සමහරට ප්‍රමාද වෙන ජීවිතයක් කියලා කිව්වට කමක් නෑ බ්‍රහ්මලෝකවල බ්‍රහ්ම සම්පත්තියෙන් විදින සූදාවස ඇරෙන්නට බ්‍රහ්ම සම්පත්තියෙන් විදින ජීවිත ප්‍රමාද වෙන ජීවිතයක් බවට නැත්නම් අර කිව්ව නෙయ్య තත්ත්වයටපත් වෙන ජීවිත කියලා කිව්වට කමක් නැහැ. මනුස්ස ජීවිතයේ කිසිම සාධාරණයක් නැහැ. අපට දැම්මම නිවන් දකින්න බෑ නේද? ඉතින් අපිට ධර්මයෙන් තේරෙන්නේ අපි නෙయ్య ශ්‍රාවක වෙන එක කල් දාන. හොඳයි එහෙම හිතමු අපි. එහෙම වෙතත් ප්‍රඥාව ලබා ගැනීම සඳහා පින මෝරවන්න ඕන. දැන් පොල් ගෙඩියකින් පොල් ගහක් සහ තවත් අතුරු පාල බලාපොරොත්තු පොල් ගෙඩිය හරියට මෝරන්න ඕනනේ. ලපටි පොල් ගෙඩියකින් අපට ගහක් බලාපොරොත්තු වෙන්න බැරුවාගේ පින මෝරවා ගන්න ඕන පින්වත් නේ. ඒ නිසා නිතරම පින මෝරවන පින්කම් ජීවිතේ කරගන්න. මා කියන්නේ නිතරම ධර්ම දානමේ පින්කම් තමයි ලෝකේ තියෙන වටිනාම දානමේ පින්කම කියලා කියන්නේ ඒ නිසා. දැන් මේ පින්කම සිත කරන අපේ ත්‍රිවේය වාසය කරන දුවත් පුතා ඒ කුලවංශවල පිටුතුවත් අද මේ ධර්මය අහනවා. ඒතන අසීමිත ලෙස සතුටක් ඇති වෙන්න ඕනේ. අපිට දුරු රටක ඉඳලා කී ආරක්ෂා කරන්න තරමට දැනුගත්කම තියෙනවා. ධර්මාවබෝධය සඳහා නැමියාවක් තියෙනවා. නමුත් අපිට තවම මාර්ගඵලයක් ලබන්න බැරුණා නම් මේ ජීවිත තුළ මාර්ගඵලලාභී වන්නට මේ පින හේතු උපකාර වේවා කියලා හදපත්ලෙම ප්‍රාර්ථනා කරන්න ඕනේ. බණ අහන ශ්‍රාවකාවනි මේ දහම් දැසීම පිනක් සහ කුසලයක් සාහිත තේරුම් ගැනීම. ඒ ශක්තිය පින්නතිය බහැමට මට නිතර උපකාරයක් වෙන්න ඕන. දැන් දහම් දේශන මම උනත් අදිශාන කරනවා. අනේ මම ඉස්සර මම මාමංගල ගන්නවා නීය ශ්‍රාවකෙක්ද විපතන ශ්‍රාවකෙක්ද ඔගේ උද්ගලිතක් ශ්‍රාවකෙක්. ඒ යම් තැනක සිටිනවා නම් ඒ යම් තැනකින් යම් මාර්ගඵලලාභින් බවට පත්වන පියවරෙන් පියවර ඉදිරියට ගිහින් නිවන් දකින්න අවශ්‍ය ශක්තිය ධර්මයේ කියා දීමේ ආනිසංසයෙන් මට මම ප්‍රාර්ථනා කරගන්නවා. පින්නදී ඔබත් ඔබේ පින්කම ඔබයි ප්‍රාර්ථනා කරගන්න. පින්කම නොකර බෑ. දහම් ඇසීම පින්කම ඒ පින්කමේ ශක්තිය වගේම ඊටත් වඩා ප්‍රබල ශක්තියක් ඇසීමට වඩා ශක්තියක් පින්නත් නේ අනිත් පැත්තෙන් දායක වීම. අර මං කිව්ව පිළිවෙලින් ඔබට දහම් පොතක් සමහර විට ලියන්නට තරම් හැකියාවක් නැතුව දහම් පොතක් ලියමින් ඉන්න කෙනෙකුට ඔබ යම් දායකත්වයක් සපයනවා. අන්න ඒක සක්‍රීයව දායක වීම. සක්‍රීයව දායක වීම. එතකොට අර නෙයි ශ්‍රාවකේ කියලා දැම්ම අපිට නිවන් දකින්න බෑ. අපි ඉතින් කවදා හරි දවසක බුදුරජාණන් වහන්සේ නමක්වත් ගුණ ගැහිලා එදාකවත් නිවන් දකිමු කියන ප්‍රාර්ථනාව නම් හිතේ දෙක බොරුද ප්‍රාර්ථනාවක්. එපා එහෙම හිතන්න. මේ භවයටම නිරතුරුව පින්දහම් කරන්න. නිරතුරුව පින්දහම් කරන්න. අඩු ගානේ අපි හිතමු ඔබට වාහනයක් තියෙනවා. කොහේ හරි ධර්ම දේශනාවක් සිදු වෙන බවක් ආරංචියක් තියෙනවා. ඔබ හිතනවා අනේ අහවල් ආච්චියම්මයි බණහන් එක්කන් ගියත් හොඳයි. අහවල් සීයා ඒ බණහන් එක්කන් ගියත් හොඳයි අපේ වාහනේ. නැත්නම් අම්මා තාත්තා. එතන කරන්නේ දෙන ලොකු උපස්ථානය තමයි පින්නත් මේක. ඒගොල්ලෝ සමහරට දැන් ඉතින් මට ওই බණහන් ගිහින් ඉඳගෙන ඉන්න බැලලා මේ නෑ ඉඳගෙන ඉන්න බැරි නම් මම ආයෙත් ටිකක් ඇවිල්ලා වාහනේ ටිකක් දිගා වෙලා අපි වාහනේ ඉඳලා අහමුකෝ. කොහොම හරි බලහත්කාරකමෙන් හරි ධර්මය අහන්න යොදවන්න පින්නත්. දැන් සමහර වයසට ගිය තාත්තලා වගේම සමහර අම්මලා නිකන් අර ගෙවරයක් වුණා. ගේ ඇතුළට වෙලා ඉන්න කැමති නිසා බණක් දහමක් අහන්න එළියට බහැලා ගිහින් බණක් අහන්න කැමති නෑ. දැන් මේ බණ අහන වෙලාවෙ වුණත් සමහරට ඇදේ දිගා වෙලා ඔහොම ඉන්න ගමන් නින්ද යනවා. ඉතින් ඒ නිසා ඒ අය ඉන්නවල කියලා අමාරු නම් දිගාරලා කියලා නිතර බලන්න ඕනේ. ඒක බණ අහනවද අම්මා අහගෙනද තාත්තා අහගෙනද අහගෙන ඉන්නකො මට කියා දෙන්නකො මේ බණ ඉවරනම මම අහනවා අම්මගේ තාත්තගේ. මොකද දේශනා කරපු බණ මොනවද හිතට ගත්තු බණ මට කියන්න ඕනේ. අන්න එහෙම පොඩි නීති පද්ධතියක් දාලා හරි අමාරුවෙන් හරි දැන් අපි බේත් බොන්න බෑ කියන ගම උනත් බේත් ටික බලෙන් බෝනවා ඒ ලෙඩසියුපත් කරන්නේ. ඒ වගේ බෑ මට දැන් බණ අහන්න කියනවා නේද? ඔය වගේ නොඑක ආකාරයට පොඩි තරවට ගිහිල්ලා කලාට අම්මා තාත්තාට ඒකට පාපයක් නැහැ. මොකද මේක කරුණාවෙන්ම කරන්නේ. ඒකට තමයි ඇත්තටම කරුණාව කියලා කියන්නේ. ඒක තමයි ඇත්තමයිත්‍රි කියන්නේ. දැන් අපි බලහත්කාරකමින් හරි බෙහෙත් ටික පවාගන්නේ තියෙන කරුණාව හින්දානේ. ඒ නිසා
අපි හිතමු එළියට බහලා යන්නට මේ කාලේ කොහොමද බෑනේ. දැන් මේ වෙසක් යුගයේ කියලා කිව්වට කොහොමදත් බෑනේ. මේ වෙසක් මාසෙ වෙනවත්නේ කෙනෙකුගේ බුද්ධි ශක්තිය උද්ගතඥ තත්ත්වයට දක්වා ප්‍රබුද්ධ වෙන කාලය මේ. ඒකනේ භාග්‍යවතුන් වහන්සේ වෙසක් පුර පෝදාම සම්මා සම්බුදු පදයටපත් උනේ. ඒ නිසා ඕනෑකම తీරනවා නම් අපට මේ මාසේ යම් කිසි දෙයක් කරගන්න පුළුවන් ජීවිතේට. කාටකට ඇවිදවිද පින්කම් කරනවට වඩා එක තැනක ඉඳගෙන දහමට හිත යොදවගෙන පින්කම් කරගන්න පුළුවන් නම් ඒකත් හරි වටිනවනේ පින්වත්. එතකොට නෙය ඔබට විපටිතඥයෙක් වෙන්න පුළුවන්. විපටිතඥ ඔබට උද්ගලිතඥයෙක් වෙන්න පුළුවන්. එතකොට වහා ධර්මය අවබෝධ කරගෙන මේ ජීවිතය තුළම මේ සංසාර කාන්තාරයෙන් ඈතර වෙන්නට වෙන්නටි ඔබට සියලු සුදුසුකම් පවතින බව හොඳටම මතක තියාගන්න. ඒ සුදුසුකම් අතර තව එකක් කියන්න ඕනේ. අපි දුක් ඉවර වෙනකම්, කරදර ඉවර වෙනකම්, දරුවෝ අවාහ විවාහ කරලා ඉවර වෙනකම්, ඒ එමුණා මේගොල්ලන්ට ගෙවල් දොරවල් හදලා ඉවර වෙනකම්, ඒවත් ඉවරනාට පස්සේ ඒගොල්ලන්ගේ දරුවෝ ලැබෙනකම්, ඊට පස්සේ දරුවොත් ලොකු වෙනකම් ඔබ බලා හිටියොත් මොකද වෙන්නේ? මේ මනුස්ස ජීවිතය කියන්නේ කෙටි කාලයක්. ඒ කෙටි කාල සීමාව තුළ සියල්ලටම තමන්ගේ වටිනා කාලය යොමු කරලා අවසානයේ ඔබ හැප්පියාගන්නේ පින විතරක් හිතේ දරාගෙන නිවන් පිට යන ගමනට හිත සකස් කරනගෙනයි. එතකොට ඔබ සංසාරේ පින තියෙනකම් ගමන් කරනවා. පිනේ ශක්තිය ඉවර වුණාම ඔබ නැවත විපතට දුකටපත් වෙනවා. ඒ නිසානේ භාග්‍යවතුන් වහන්සේ දේශනා කරන්නේ දිව්‍ය ලෝකික උපන්නත් බ්‍රහ්ම ලෝකික උපන්නත් සතර අපායේ දොර ඇරෙනවා කියලා. ඒකට යන්න තියෙන ඉඩ වැඩි කියලා. ඒ නිසානේ සතර අපායට මහ ගෙදර කියලා කියන්නේ. පිටපත්නේ එයින් අපි දෙන්න ටිකක් අපි වීර්යය කරමු. දැන් ඔන්න උද්ගටිතඥෝ සම්බුද්ධ ශ්‍රාවක බුදු පුතෙක් හැටියට තව ටිකක් දුර යනකොට ගුරු පියාණන් වහන්සේත් එක්ක යකඩ වැඩ කරන අය ඉන්නවනේ පින්නත්. ඒ යකඩ වැඩ කරන යකඩ කම්හලක් මේ පුංචි හාමුදුරුවෝ දකින්න. ඒ වගේ මේ ඇස්කොලින් බල බල කෝවෙලාවක් අත්තර කර ආපහු අරගෙන තල තල යකඩ වල තියලා ඇද අතෑරලා නොයේ කවියවද හදන ආකාරයේ මේ පුංචි හාමුදුරුවෝ දැකලා ලොකු හාමුදුරුවනේ අහන ලොකු හාමුදුරුවනේ මේ මොකද කරන්නේ? මේ කරන්නේ යකඩ වලින් අවශ්‍ය පිහි ආදී දේවල්, අවියාවද වගේ දේවල්, ගෙදර කුස්සියට උමනා කරන උපකරණ මේවා හදන එකනේ පුතා. එහෙමද? ස්වාමීනි මේ යකඩ වලට හිතක් තියනවද? යකඩ වලට හිතක් නැහැ පුතේ. හිත තියන අය යකඩ Tamanට ඕන කරන හැටියට නවල හදා ගන්න. එතකොට යකඩ Tamanට ඕන කරන හැටියට නවා ගන්නවා නම් පොඩි හඳුර කල්පනා කරනවා. ඒක කරන්නේ හිතෙන් නම්. හිතක් Tamanට ඕන කරන හැටියට නවා ගන්න පුළුවන්. ඒ නිසා පැවිදි විත්තේ මම හිත මට ඕන කරන හැටියට නවා ගන්න එක තමයි මා කළ යුතු. නවනවා කියනකොට නමෝ කියලා කියන්නේ ඒකටමයි කියන එක මතක තියාගන්න. මම මේවා ධර්මදේශනා ගණනාවක විස්තර කරලා තියෙනවා. නමෝ කියන්නේ නමනවා. නමස්කාර කරනවා කියන්නේ නැමීම කරනවා. කොහටද නැමෙන්නේ? නිවනටයි නැමෙන්නේ. කොහේඳලද නැමෙන්නේ? සසර සිටයි නැමෙන්නේ. එහෙමනම් සසරට බැඳුණු හිත නිවනට නවන්න පුළුවන් නේද මේ යකඩ නවනවා වගේ කියලා පොඩි හාමුදුරන්ට හිතුණා. දැන් ඔහොම හිතලා තව ටිකක් ඉදිරියට යනකොට ප්‍රශ්න අහලා පොඩි හාමුදුරුවන්ට පේනවා වඩු මඩුවක්. ඒ වඩු මඩුවේ වඩුව අර නොයෙක් අතට ඇදපොද වෙලා තියත් මහා ලී කොටන් අරගෙන ඒ කොටන් රැහැලා සමහර ඒවා ලෑලි බවටපත් කරලා සමහර ඒ කොටන් වලින්ම නොයෙක් ආකාර හැඩ ඇති බාන්න හදන තැනක් නේ. දැන් පොඩි හාමුදුරුවෝ එතනක් දැකලා අහනවා ස්වාමීනි මේ මොකද කරන්නේ? පුතා ලී සහිනායනේ. ඒගොල්ලෝ කරන්නේ මොකද්ද ස්වාමීනි කර්මාන්තය? ඒකට කියන්නේ වඩු කර්මාන්තය කියලානේ. ආහා ස්වාමීනි මේ රෝද ආදී වඩු බාන්න හදන අය පාවිච්චි කරන ලී දණු වලට හිතක් තියනවාද? සචිත්තකද අචිත්තකද කියලා බලනකොට යහන්නේ. ඒකට හිතක් නැහැනේ පුතා. ඒක අචිත්තකයි. එතකොට දෙමු අචිත්තක දේවල් Tamanට ඕන කරන හැටියට අලංකාර බඩු බාහිර ආදීටපත් කරන සචිත්තක හිත තියන අය නේද? අපෝ ඔව්ද? එහෙමනම් බාණ්ඩ හදන්න තමන්ගේ හිත නවා ගන්න පුළුවන් නම් බාණ්ඩ හදන්න තමන්ගේ හිත නවා ගන්න පුළුවන් නම් තමන්ගේ හිත හදා ගන්න. තමන්ගේ හිත පාවිච්චි කරන්න පුළුවන් නේද? මේ ජීවිතේ මම මේ ඵලේ නිවන් දොර කියලා දැනුන පොඩි හාමුදුරන්ට දැන් හිතෙනවා. දැන් ඔබට මතකයිනේ මේ ගාතාවක් නේද? උදකං හිනායන් කියන එක
උසුකාරා නමයන්ති වේදන දාරු නමයන්ති රත්තක අත්තානන් දමයන්ති පණ්ඩිත. බලන්නකො පණ්ඩිත සාමණේරයන් වහන්සේට හිතන දේවල් හරියට හරිනේ නේද? දැන් පොඩි ආමතුරු ලොකු හඳුරන්නේ කියනවා. අපේ හඳුරන්නේ මේ මගේ පාත්‍රයි සිවුරුයි ඔබ හන්දේ බාර ගන්නවද? දැන් පින්නන්නේ ශාසනයේ වැඩ පිළිවෙලක් තියෙනවා. උපසම්පන්න භික්ෂුවකට අපි හිතමු අම්මාට තාත්තට දැන් කවුරුවත් නැහැ ගෙදර. හිටියේ එකම පුතා පැවිදි වෙලා. දැන් ඒක උපස්ථාන කරන්න බෑ සිවුර කරාගෙන ගිහිල්ලා ගම්මු නොඑක ආකාර කතන්දර කියනවා. ඉතින් ඒ නිසා ලොකු හාමුදුරුවන්ට ගිහින් කියන ලොකු හාමුදුරුවනේ මගේ මේ පාත්තර සිවුරු ටික බාර ගන්න කොහොමද සිවුරු වල යන්නයි. එහෙම ක්‍රමයක ශාසනයේ තියෙනවා. කාලේ මන්ද නිසා මම ඒක දිගට විවරණය කරන්නේ නැහැ. හැබැයි කවදා හරි දවසක අම්මා තාත්තා දෙන්න මරණයටපත් වෙනවා නේද? දැන් ලොකු හාමුදුරුවන්ගේ අවසර ලැබුණා පාත්තර සිවුරු බාර දීලා ලොකු හාමුදුරුවන්ගෙන්ම අපහු ගිහි සීලේ ආජීවාර්ථමික සීලේ හෝ පන්තිය සමාදන් කරලා දැන් ගියේ. හැබැයි බ්‍රහ්මචාරීව පිරිසුදු සීල රැකලා අම්මා තාත්තට උපස්ථාන කරලා කෙනෙකුට ඇවිදින් ආපුවම අහන වෙන්නත් පුළුවන්. තව ක්‍රමයක් තියෙනවා අම්මා තාත්තා Taman ළඟට අරගෙන. හැබැයි කාක් කෙනෙක් නැත්තම් වෙන සහෝදරයෝ අම්මා තාත්තා බලා ගන්න නැත්තම් මේ බුදු පුතාට පුළුවන්. ශාසනයට නැත්තම් පන්සලට ආරාමයට එක්කව කරගෙන ආවිල්ලා අප උපස්ථාන කරනවා. හැබැයි මේ පුණ්‍ය හාමුදුරුවෝ ලොකු හාමුදුරුවන්ට කියන්නේ පාත්‍ර සිවුරු ගන්න කියලා ඒ අදහසින් නෙමෙයි. දැන් පිටත් ඔබට පැහැදිලිනේ. වැඩිහිටි පිරිසක් වැඩිපුර මේ බණ අහන්න මම මේ කතාවකුත් එකතු කරන්නේ ධර්මයයි කතන්දරේ දෙකම එකට සමාන්තරව යන්නේ. දැන් මේ දවස් 7යි මහාන වෙලා පාත්‍ර සිවුරු ටික ලොකු හාමුදුරුවන්ට දෙන්න හදනවා. දැන් ඉන්නේ ලොකු හාමුදුරුවන්කට එහෙම කිව්වොත් එහෙම කොහොම හිටියේද? දැන් ලොකු හාමුදුරුවන්ට පොඩි හාමුදුරුවෝත් එහෙම දානශාලාවේ ලොකු හාමුදුරුවෝ මට වතුර කෝපේ දෙන්නකෝ මගේ. උඹ මං කවුරු කියලා හිතාගත්තද කියලා කොච්චර ඇඟට පණීද නේද? සාරිපුත්‍රයන් වහන්සේ ඉතින් ධර්ම විශාරදයන් වහන්සේ නමක් වගේම ශිෂ්‍ය පුත්‍රයන් වහන්සේගේ හිතක් දකින්න පුළුවන් ඉතින් ගුරු ආමතුරුමන්නේ. ඒ වගේ ගුරු ආමතුරු තමන්ගේ ගෝලය අසුරු දිසු කරනකොට ගෝලයාගේ හිත මැනවින් දැකගෙන ළමා වියේ පුංචි වියේ ස්වාමීන් වහන්සේලාගේ පුංචි ළමා වියට එන සිතුවිලි තේරුම් අරගෙන ඒකට අනුගත වෙලා ඒකට අනුයුක්ත වෙලා තමයි කටයුතු කරන්නේ. දැන් ලොකු ආමතුරු කල්පනා කරනවා මේ පොඩි ආමතුරු ඔකක් හරි විශේෂ හේතුවක් ඇතුව තමයි දැන් මේවට එහෙම කියන්නේ. හොඳයි. එහෙමනම් පාත්‍ර සිවුරු ටික දෙන්නකො මට. දැන් ලොකු ආමතුරු පාත්‍ර සිවුරු ටික ඉල්ල ගන්න. සාමණේරයන් වහන්සේ තමන් වහන්සේගේ ගුරු පියාණන් වහන්සේට නැත්නම් උපාධ්‍යායන් වහන්සේට වැඳලා ස්වාමීනි ඔබ වහන්සේ පින්දපාතේ වඩින්ද? හැබැයි දානේ අරගෙන එනකොට මට රෝහිත මත්ස්‍ය මාංශයත් එක්කම තමයි ඔන්න පින්නපාතේ ගේන්න ඕන. දැන් පින්නක්නි අපට උනත් එහෙම හරි අත්දැකීම් තියෙනවා. දැන් නිතර මම බේත් කියන්න යනවානේ. ඉතින් බේත් කියන්න යනකොට මට උපකාරයට යන උදව්වට යන පොඩි හාමුදුරුවෝ ඉන්නවා. ඉතින් ගමන යන පටන් ගත්ත වෙලේ ඉඳලා කඩවල මොන හරි දැක්කහම මේ ආවලේ වරන් දෙනවානේ. වරන් දෙනවද? ඉතින් කොතරවත් යනකම් එනකම් හරිම කරදරේ. එකකට එක්ක නැතුව ඉන්නනම් ඒකත් හොඳයි කියලා හිතෙනවා. එතකොට යන්නේ ඉස්සල්ලාම කියනවා. තමාට ගියාම ඉතින් දැන් අපට අතරමඟ හරි කරදරයක් වුණොත් කොහොමද කියලා බලන්න. දුරකථනයක් තියෙනවනේ දුරකථන හරි කතා කරනවා අහවල් වගේ එන්න. ඒ බලන්නකෝ සාරිපුත්‍රයන් වහන්සේට ශිෂ්‍ය පුත්‍රයන් වහන්සේ මේවා චිත්ත රූපම අමව ගන්න ඕනේ ඒවා. දැන් ඔබේ ගෙවල් වල පුංචි දරුවෝත් එහෙමනේ. කොහේ හරි ගිහිල්ලා එනකොට මොනවා හරි ගෙනෙයි කියලා. ලොකු බලාපොරොත්තු ඉන්නවානේ. තමාට අප්පච්චි නැත්නම් තාත්තා වෙනද යනවා මොකද ළමයා එතකොට දීදී ළමයාට හැරෙනවම තාත්තකෝ තාත්තා වැඩට ගියන පුතේ. එතකොට තාත්තට ටෙලිෆෝන් කරලා කියනවා සමහරවිට තාත්තේ එනකොට අහවල් වගේ එන්න. ඒ දරුවා කැමති දේවල් ඉස්සු හරි වඩේ හරි මොන හරි අරන් එන්නේ කියලා කියනවානේ. දැන් ඒ වගේ නේද මේ පුංචි හාමුදුර කෙනෙකුට මැවිලා පේන්නේ. රෝහිත මත්ස්‍ය එක පින්නපාතේ ගේන්න නේ ලොකු හාමුදුර අහනවා. ඒව ලබා ගන්න කොහොමද පුතේ? ඔයාට ඕනේ මම මේ පිටපාත යන්නේ මට ඉලලයි ගන්නත් බෑ පිටපාත යනකොට. එතකොට කඩකොඩ වලින් ගන්න අතේ පිටේ විනමුදුනොත් නෑ මම පරිහරණය කරන්නේ. කොහොමද මම ඒ වගේ ඉන්නේ? ස්වාමීනි ඔබ වහන්සේගේ පිනෙන් ලැබෙන්නේ නැත්තම් මගේ ශිෂ්‍ය පුතාගේ පිටින් මට ලැබේවා කියලා. මම ආ පිටුතුලට වරින් වර කිව්වා. මේ දේශනාවේදී මතක් කළා මම හිතන්නේ සමහර දරුවෝ කුසතාවම නොලද භෝග සම්පත් ලැබිලා දවසින් දවස දියුණු වෙනවා. ඒක මම ජීවිතේ ලැබලා තියෙන මේ සමාජයේ ලැබලා තියෙන බොහෝ අත්දැකීම්. බොහෝ මව්පිය මට කියනවා මේ බණ අහන ගමන්
දවසින් දවස තමන්ගේ ජීවිතයේ දීප්තිය දියුණ උදාපත් වෙන්නේ. තම තමන්ගේ දරුවෝ නිසා කියන කාරණාව පිළිගත්තු. දැන් උදාහරණයක් වශයෙන් අපේ දිසුලි විනංගා තෝනිගේ ජීවිතය තුළ දැන් අවුරුදු 15ක් ගත වෙලානේ. මං ඇහුවොත් අපේ ශිරාණි දුවගෙන් ඉන්දික පුතාගේ ඔයාලා දෙන්නට විදේශගත වෙන්න ලැබුණේ. එහෙම නැත්නම් විදේශගත වෙලා හිටියන මේ දරුවා ලැබෙනකොට දවසින් දවස ජීවුන වෙන්න ලැබුණේ මේ දරුවගේ වාසනාව නිසා නේද කියලා ඔයාලට හිතෙනවද පුතේ දුවේ කියලා ඇහුවොත් එහෙමයි අපේ හාමුදුරුවනේ. ඒක ඒකාන්තයෙන් පිළිගන්නවට කිසිම සැකයක් නැහැ. ඒතකොට බලන්නකො සාරිපුත්‍රයන් වහන්සේට කියන සාරිපුත්‍රයන් වහන්සේ පින්බලකනේ නෙමෙයිනේ. භාග්‍යවතුන් වහන්සේ පවා කොතර අගය කර පුත්‍ර වෙන වහන්සේ නමද සාරිපුත්‍රයන් වහන්සේ. අග්‍ර ශ්‍රාවක කොටදී බිඳුබලා වාපුනේ. උන්වහන්සේද මේ කුංචි හාමුදුරුවෝ කියන ඔබ වහන්සේගේ පිළිල ලැබෙන්නේ නැත්නම් මගේ පිළින් අලිස්ථාන කරන්නකො. මමත් පින්වත් මේ ටික පිළි අර ගන්න කෙනෙක්. සමහර වෙලාවට සාසනය අභිවෘද්ධිය වෙනුවෙන් කටයුතු කරගෙන යන අපිට අපේ ශිෂ්‍ය පුත්‍රයන් වහන්සේලාගේ වාසනාවක් ශාසනයේ දියුණුවට කටයුතු කරගෙන යන්න යම් කිසි ශක්තියක් ධෛර්යයක් කියලා මම පිළි අරන් තියෙනවා. ඒ නිසා ගෙවල් වල මව්පියෝ දරුවන්ට බලනවා සලකනවා වගේම පින්වත්නි පන්සලේ පොඩි හාමුදුරුවන්ට මයි පින්නතුලා සලකන්න ඕනේ මේ ශාසනය රැකගන්න කියන කාරණාව මේ වෙලාවේ විශේෂයෙන් අවධානයට ලක් කරන්නේ මම හරිම ප්‍රීතියෙන් හරිම කරුණාවෙන්. සමහරක ලොකු හාමුදුරුවෝ හැම වෙලාවෙම කතා කරලා ඔබ ලබන සන්තෝෂය ගෞරවයට පමණක් මිශ්‍ර වෙච්ච සන්තෝෂයක් වෙන්න පුළුවන්. නමුත් චූටි හාමුදුරුවෝ පැටව කිව්වට කමක් නැහැ. චූටි හාමුදුරුවෝ පැටව. ඒ මොන හරි දීලා බලන්න ඒක සිවුරසේ හඟවගෙන දුවන රස. ඒක දැක්කම ඔබ අර ගෞරවයෙන් දුන්නා කියන එක විතරක් නෙමෙයි. ආදරෙන් දුන්නා කියන අදහස. සාමාන්‍යයෙන් දැන් සමහර ආච්චියම්මලා වන් දන්නවා සීයලම දන්නවා පොයට යන්න ඉස්සර දවස් දෙක තුනක් ඉස්සර පුංචි පුංචි දේවල් එකතු කරනවා. ටොෆි චොකලට් තරම එකතු කර ගන්නවා. මොකද මේ පොඩි ආම්දුරන්නේ ගිහින් දෙන්නේ. ගෙදර කළමයි ඉල්ලුවා සමහරට නේ ඕගලන්ට හැමදාම හම්බ වෙනවා. පොඩි ආම්දුරන්ට හැමදාම හම්බ වෙන්නේ මේක පොඩි ආම්දුරන්. ඒ සමහර දායකව මගේ අහනවා අපේ ආම්දුරනේ පුංචි ආම්දුරුත් ඉන්නවානේ. රෝහිත මත්ස්‍ය උයගෙන ඉන්නේ කියලා අහන්නේ නැහැ. දැන් අපේ නිර්මාණ සයින්නේ. ඉතින් පොඩි මොන හරි ටිකක් පොඩි හාමුදුරුවන්ට සමාන කඩාරි මොකද ඒ අඬේ දෙන්නේ උන්වහන්සේ වෙන්නේ මම කියන හොඳයි කමක් නැහැ එහෙම ආදාගෙන ඇවිල්ලා දෙන්න පොඩි ඇත්තෝනේ ඉතින් ඒ වගේ පුංචි හාමුදුරුවෝ පින්නත් මේක එක දේවල් එහෙම ඉල්ලනවා ඒක ලබා දෙන්න අම්මගෙන් තාත්තගෙන් ඉල්ලනවා වගේ ඉල්ලනවා ඉතින් ඉල්ලනවා ආරක දෙන්න මට නම් ශක්තිය නැහැ නැත්නම් මොකද දන්නවද දැන් මේ වෙලාවේ මේ බනහන ගමන් මා ඉස්සරහා වාඩි වෙලා ඉන්නවා දැන් තව ඩිංගකින් ඇඟිල්ල දික් කරලා මට කියනවා දැක්කද දැන් හිතකට ගන්නවා මේ වෙලාවේ ඉඳලා මං ඉල්ලන්න ඕන ඒවා එතකොට ගෙනත් දෙයි කියලා මං එහෙම ගෙනත් දෙන්නේ නැහැ ඉතින් බලන්න මේ පොඩි ආම්දුරු සාරිපුත්‍රයන් වහන්සේට කියන මගේ පිළිල ලැබේ එතකොට මේ 7 අවුරුද්දක දරුවෙකුට 7 අවුරුද්දක දරුවෙකුට විනහා විපාකය ගැන කර්ම විපාකය ගැන තියෙන දැක්ම සහ දැනුම මෙතරම් තීව්‍ර වෙන්නට හේතුනේ කොහොමද? කොහාම්බරන්ට පිනේ විපාක පෙන්වලා දෙන්නට තරම් ප්‍රබල වුණේ අර මහදුගිය වශයෙන් කරපු පූර්ව භව පින්කම් වලට ලැබෙච්ච ප්‍රතිඵල අත්දැකපු කෙනෙක් නෙමෙයි. ඒතර පින්නත් අපට බොහෝ දේවල් මේ ජීවිතේට ලැබෙන්නේ පෙර සංසාරේ හුරු පුරුද්ද පුහුණුව නිසා කියන කාරණාව අපි ප්‍රබලව හිතට ගන්න ඕනේ. ඉතින් දර්ශන පුතා කියනවා මීට වඩා වෙලාව දෙන්න බෑ කියලා. නැත්නම් අද මම හිතන්නේ ඉතින් පන්දිත් සාමණේරයන්ගේ කතා පොත අවසන් කරන්න කියලා. නමුත් තවත් සතියක් හෝ දෙකක් ඇයි කියලා හිතනවා. ඒ තරමට ඉදිරියට ඉතාමත් ප්‍රසවක් කරුණු ටිකක්. මොකද පන්දිත් සාමණේරයන් වහන්සේ ශාසනයෙන් ඈතර වීමට තරන වෑයම සහ ඒ වෑයමට ආධාර උපකාර වන භාග්‍යවතුන් වහන්සේ ඒ වගේම ශක්‍ර දෙවියන් නොත් හතරවරන් දෙවිවරු පිළිබඳව කරුණු සාකච්ඡා කරමින් ඊළඟ සතියේදී අපි මේ ධර්ම දේශනාවට උවන පූර්ණේ කරන්නට බලාපොරොත්තු වෙනවා. අද දවසේ සුපුරුදු ලෙස ආදරයෙන් ගෞරවයෙන් මේ උතුම් ධර්ම දානමය පින්කමට දායකත්වයේ දරන්නේ ඕස්ට්‍රේලියාවේ පර්ත් නුවර පදිංචි ශිරාණි පින්වත් දියණිය සහ ඉන්දික පින්වත් පුතා විසින් එම දෙපළගේ අරමුණු සටහන් කොට තිබෙන සටහනේ තිබෙනවා මේ විදිහට ශ්‍රද්ධාව වටහා ගන්න උවමනා නිසා ශ්‍රද්ධාව කුළු ගන්නවා පෙන්වන්න ඕන නිසා මම මේ ටික මතක් කරන්නේ. පින් අනුමෝදන් පත්‍රයේ අවසාන දින විශේෂයෙන්ම අපගේ බුද්ධ පුත්‍රයන් වහන්සේ අති විශිෂ්ට දේශකයන් වහන්සේ වන කැටවල හේමාලෝක අපගේ ස්වාමීන් වහන්සේ දිදුක් නිරෝගී දීර්ඝායුෂ ප්‍රාර්ථනා කරන්නේ. අපට තිබෙන විශේෂණ පද ගැන නෙවෙයි මම මේක මතක් කළේ.
හදවතකින් මහා සංඝරත්නයේ නැමී ගත්ත දරුවන් උන්වහන්සේලා ගැන හිතන විදිය තමන්ගේ උත්තම කුසල සම්පත්තිය උන්වහන්සේලා පූජාට පූජනීය උත්තම හැටියට අපි විදිය යුතුයි කියන උතුම් අදහස හිතේ දරාගෙනයි අපට ඒ ආශිර්වාද සිත කරන්නේ. ඉතින් එම දෙපළ මා මෙතෙක් සිහිපත් කළා වගේ වාර කීපයක් නයි මාස 27 වෙනිදාට එළියේ තිබිසුලි විනංගා පින්වත් දිනේගේ 15 වෙනි ජන්මදිනය වෙනුවෙන් ඇයට නිදුක් නිරෝගී සුව චිර ජීවනයේ ප්‍රාර්ථනා කිරීමයි බලාපොරොත්තුව. ඒ වගේම ශ්‍රී ලංකාවේ පදිංචි අපේ ශිරාණී දුවගේ ඉන්දික පුතාගේ මව්පියන් වහන්සේලාට ආශිර්වාද කරන්නට, කුලවංශයේ සහෝදර සහෝදරයන්ට ආශිර්වාද කරන්නට, ගම්වරේ බුදු පිරිසට සමස්ත ශ්‍රී ලංකා වාසීන්ට විශේෂයෙන් සුභ ආශිර්වාද කරන්නට ජාතිය නෑදෑයන් වශයෙන්, හෙළදිවයිනේ නෑදෑයන් වශයෙන් සෙත් පතන්නට බලාපොරොත්තු වෙමින් ලෝකවාසී හැම දෙනාටම යහපතක් සපතක් සනසිල්ලක් පිණිස මේ උතුම් පුණ්‍ය ශක්තිය මහෝපකාරී වේවා කියන ප්‍රාර්ථනාව එබඳු දෙපළ තබාගෙන තිබෙනවා. ඔබ දෙපළටත් තබන පියවරක් පාසා නිරන්තර දියුණුව උදෙසා අධ්‍යාත්මික දියුණුව පිණිසත් බාහිර දියුණුව පිණිසත් මේ පින්කම මහෝපකාරී වේවා, මහෝපකාරී වේවා, මහෝපකාරීම වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. විශේෂයෙන් අපේ විනංග ආදරණීය දියණියට ඔබ දෙපළටත් වඩා ජීවිතේ ඉදිරියට යන්නට මේ පුණ්‍ය ශක්තිය බලගත් ආශිර්වාදයක් වේවා. සම්බුද්ධ ශාසනය රකින්න කුල දූහිත්‍රිකාවක්ම වේවායි නැවත ප්‍රාර්ථනා කරනවා. ආකාශත්තාච බුම්මත්තා දේවා නාග මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු සම්මා සම්බුද්ධ ශාසනං චිරං රක්ඛන්තු සම්මා සද්ධම්ම දේශනං චිරං රක්ඛන්තු සම්මා සම්බුද්ධ ශාවකන්ති. ඔබ හැමත සම්මා සම්බුදු සරණයි, සම්මා සම්බුදු පිහිටයි. සාදු සාදු සාදු. පිනහා විපාක පෙන්වා දෙමින් තමන්ගේ ජීවිතය මේ සංසාර ගමනින් නිමාව දක්වා රැගෙන යන්නට, ඒ සැනසීම ළඟා කරන්නට අපේ පඬිත පොඩි හාමුදුරන් වහන්සේගේ කතාව වර්තමාන සමාජයට ගෙනහැර දක්වමින් ඉතාමත්ම අපූර්වට ඔබේ ජීවිතයක් නිවන කරා රැගෙන යන්නට අවශ්‍ය කරන ධර්මයේ ශක්තිය එක්කාසු කරන්නට යෙදුණු ඒ පවත්වනු ලැබූ අතිපූජනීය ගම්පහ මිරිස්වත්ත හෙට්ටිආදීනීය ශ්‍රී සුදර්ශන ධර්මනිකේතනාධිපති විචිත්‍ර භානක ශාස්ත්‍රපති රාජකීය පඬිත අතිපූජනීය කැටවල හේමාලෝකනා හිමිපාණන් වහන්සේට අපි කවුරුත් ඉන්න තැනක සිට හයියෙන් හඬනගා සාදු හඬක් පවත්වා නිරුක් නිරෝගී සුව චිරජීවනය හා උතුම් ධර්මාවබෝධය ලැබේවායි කියා ප්‍රාර්ථනා කරමු. ඒ ප්‍රාර්ථනාව මේ විශ්වයට එක්කාසු කරන ගමන් අපි කෙටි විරාමයක් ලබා ගන්න සූදානම් වෙන්නේ. ඒ අනතුරුව සූදානම් ඉරිදා මෙත්නෙත් පාමල ධර්ම සාකච්ඡාව සමගින් එක්කාසු වන්න. එතෙක් සම්බන්ධතාවය අපගේ බම්බල පිටියේ පිහිටි ප්‍රධාන මැදිරි සංකීර්ණය වෙත. අනාගතය පිළිබඳව සමහර විට කල්පනා කරමින් පසුවන කාල සීමාවක් මොනවා වෙයිද, මොනවා කරන්න ඕනද කියන සිතුවිල්ලෙන් කටයුතු කරන මොහොතේදී අපි නැවතත් ඉතාමත්ම ගෞරවයෙන් මේ උතුම් ධර්ම සාකච්ඡාව සඳහා පිළිගැනීම සිදු කරනවා. ගම්පහ මිරිස්වත්ත හෙට්ටිආදීනීය ශ්‍රී සුදර්ශන ධර්මනිකේතනාධිපති විචිත්‍ර භානක ශාස්ත්‍රපති රාජකීය පඬිත අතිපූජනීය හේමාලෝකනා හිමිපාණන් වහන්සේව. අපේ හඳුරන්නේ ඔබ වහන්සේ ධර්මය දේශනා කරන විට නැත්නම් ධර්ම දේශනාව තුළ එක් ස්ථානයකදී දේශනා කරන්නට යෙදුණා මේ නැමෙනවා කියන්නේ নমස්කාර කරනවා කියන අදහස. එතකොට අපි අහලා තියෙනවා සමහර විට ධර්ම දේශනාවන් තුළ, බෝධි පූජාවන් තුළ, ආශිර්වාද පින්කම් පවත්වන අවස්ථාවන් වලදී අපි මෙන්න මෙහෙම කියනවා নমස්කාර වේවා බුදු රුවනට සමදා බුදු හිමි සරණ යමි කියලා. ඊට පස්සේ ධර්ම රත්නයට අපි নমස්කාර කරනවා. සංඝ රත්නයට අපි নমස්කාර කරනවා. ඊට පස්සේ අවසානයේදී අපි හඳුරන්නේ තුන්රුවනටම මේ নমස්කාරය කරනවා. එතකොට මේකෙන් අදහස් වෙන්නේ නම්ම වාගෙන මේ උතුම් වූ කරුණාවට යෙදෙන්නේ නැත්නම් මේ උතුම් වූ සත්ක්‍රියාවේ යෙදෙන්නේ කියන අදහසද මේ තුල ගැබ් වෙලා තියෙන අපි හඳුරන්නේ. වාසනාවන්ත සම්බුද්ධ ශ්‍රාවක ශ්‍රාවිකා පින්වත්නි, වැඩිමනත්ව කාලයක් වැය කරමින්, ධනයක් වැය කරමින්, ශ්‍රමයක් වැය කරමින් ශාසනයට නැමීම කරන කාලයක් තමයි
මේ වෙසක් පුර 15ක් පොහොය ඇතුළත් මේ මාසයේ විශේෂයෙන් කියලා මම කල්පනා කරනවා. වෙවක්පටන් මාස 3ක් 4ක් නැත්නම් දෙසැම්බර් මාසයේ දක්වා කටින පින්කමේ අවසානයේ දක්වා බොහෝ දෙනා පිනට දහමට නැඹුරු වීමේ මහා ප්‍රවණතාවය ආරම්භ කරන්නේ මේ උතුම් වෙසක් මාසය තුලයි. ඉතින් පින්නත් ඔබට නමෝ යන පදයේ අර්ථය පැහැදිලි කරන්නට අවස්ථාවක් සැලසීම දර්ශන පුතාට මම මගේ ආශිර්වාදයේ පිරිනමන්නට කැමැතියි. නමෝ යන වචනය අර්ථවත් කරන ආකාරය පිළිබඳව පුතා ප්‍රශ්නේම පැහැදිලි කළා. නමෝ යන සිත නමා ගැනීමෙන් තුනුරුවන්ට නමස්කාර කිරීම නේද කියලා. ඔව් ඒක එහෙමයි. නමුත් මේ හැම වැඳීමක්ම නමස්කාරයක් වෙන්නේ නැහැ. මේ වදිනවා කියන කාරණාවයි නමස්කෝ කියන තැනදී නවන්නේ කයත් නවනවා. වචනත් නවනවා. එතකොට කොහොමද කය නවන්නේ? තුනුරුවන්ට වන්දනා කරනකොට අත් දෙක හිස මුදුනට අරගෙන. නැත්නම් නමස්කාර පාඨය කියනකොටවත් අවබෝධයෙන් අත් දෙක හිස ගණනාවක් පින්නදී ඔබට මම මේ කාරණේ ඉරාවරණය කරගෙන යනවා. එතකොට මේ බුදුරුවනට, ධම්රුවනට, සංඝරුවනට නමස්කාර කිරීමෙන් එතන අදහස් වෙන්නේ ගෞරව කරනවා කියන තේරුමින්. එහෙමත් නැත්නම් තවත් ආකාරයකින් ගත්තොත් බුදු මගට මගේ හිතගත වදන නවාගෙන මම ජීවත් වෙනවා. දහම් මගට මගේ හිතගත වදන නවාගෙන මම ජීවත් වෙනවා. සංගරුවනගේ ගමන් මගට මගේ හිතගත වදන නවාගෙන මම ජීවත් වෙනවා කියන මේ උත්තරීතර ප්‍රාර්ථනාව. එහෙනම් ඔය භාග්‍යතුන් වහන්සේට වන්දනා කරන ගාථා අතරත තියෙනවා ලස්සන ගාථාවක් නමෝතේ පුරිසාජඤ්ඤ. නමෝතේ පුරිසුත්තම. නමෝතේ පුරුෂාතුල්‍ය. නමෝතේ පුරුෂාධම්. දැන් භාග්‍යතුන් වහන්සේගේ ආජානීයයි මගේ බුදුරුවන උත්තම වේලොව මගේ බුදුරුවන සමනත කිසි විට මගේ බුදුරුවන ශ්‍රේෂ්ඨ වේමය මගේ බුදුරුවන මගේ නමදුම වේවා එපින් බෙලෙන් මට සැනසුම වේවා පතන පැතුම් ලෙස ඊටු වේවා නිවනට තුන් හිත තුනුරුවන්ට බුද්ධ රත්නයේ නම දින හැටි විතරයි මතක් කළේ. දඹරුවනටත් එහෙමයි, සංගරුවනටත් එහෙමයි. ඒ නැවනීම හරහා ඒ භාග්‍යවත් බුදුරජාන් වහන්සේ බුද්ධ යන පදයෙන් යමක් අර්ථවත් කළාද ඒක පියවර හතරයි. මොකද්ද? සම්මා සම්බුද්ධ, පච්චේක බුද්ධ, අරහන්ත බුද්ධ, සුත බුද්ධ. ධර්ම මාර්ගයේ යන කෙනෙක් තමන්ගේ හිතගත වදන නවන්න ඕනේ. මේ බුදු පියවරේ බුද්ධ තත්ත්වයේ පියවර හතරේ එක් පියවරකට හෝ ඇතුළත් වෙන විදිහට. එතන දක්වාම මම මගේ හිත වෙනස් කරගන්නේ නැතුව, ගත වදන වෙනස් කරගන්නේ නැතුව එක දිගටම මම රහත් ඵලයට පැමිණෙනකන් නැත්තම් බුද්ධ තත්ත්වයේ දහම් ඇසීමෙන් ලැබෙන බුද්ධ තත්ත්වයේ වේවා, ඒ වගේම චින්තාමය වශයෙන් ගන්නා වූ බුද්ධ තත්ත්වයේ වේවා, භාවනාමය වශයෙන් ගන්නා වූ බුද්ධ තත්ත්වයේ වේවා ලැබෙනතුරු මම ඉදිරියටම නමස්කාරයේ පවත්වාගෙන යනවා. මේක එක වතාවක් අත් දෙක එකතු කරලා දොහොත් මුදුන් දීලා කියන්න තියෙන එකක් නෙමෙයි. මේක තමන්ගේ ඉෂ්ටාර්ථයේ සැපිරෙන තුරුම කරන්න තියෙන වැඩ කොටස. නමස්කාරය කියන්නේ කියලා කිව්වට නම කියන්නේ නමනවා, කර කියන්නේ කරනවා. නැමීම කරන්න. නැමීම කරන එක කියන්න කියලා තමයි අපි කියන්නේ. නැමීම කරන එක කියන්න කියලා කියන වචනේ කියලා යමක් ක්‍රියාත්මක වෙනකොට ඒක වඩා බලවත් නෙපින්වත්නි. අන්න ඒ නිසා නමස්කාරය කියන වචනේ ලේසි පහසු අර්ථයක් දෙන එකක් නෙමෙයි. අපිට කියනකොට දැනෙන්නේ නැහැ ඒකේ ඉතර බලල අර්ථයක් තියෙනවා කියලා. නමෝ නමස්කාරයි බුදුරුවනට, නමෝ නමස්කාරයි දඹරුවනට, නමෝ නමස්කාරයි සංඝරුවනට, නමෝ නමස්කාරයි තුනුරුවනට. තවත් හොඳ වටිනා ලස්සන ගාථාවක් ඒක. අන් ඒ විදිහට අපි අපේ ශ්‍රද්ධාව ජනනය වෙන ආකාරයට, ප්‍රඥාවේ සිරස්තලය කරා ගමන් කරන ආකාරයට බුදු ගුණයට නමස්කාර කිරීම එකක්. ඔකේ ධර්මයට නැමීගත්ත තැන ඉඳලා ලෞකික ධර්මයක්, ලෝකෝත්තර ධර්මයක් හරහා සතරවල නිවන කියන ලෝකෝත්තර ශ්‍රී සත්‍ය ධර්මය අවබෝධ කර ගන්න අතුරු මේ හිතගත වදන ඒ වෙලෙහි නවාගෙන ඉන්නවා නම් අන්නේ නැමීම කිරීමත් දඹරුවට නමස්කාර කිරීමයි. එහෙමයි. ආර්යයන් වහන්සේලා චත්තාරි පුරුෂයන් අට්ඨ පුක්කලා සතරෝග සතරපාලේ ප්‍රවර්තක රහත් ඵලෙන් පැමිණිච්ච ආර්යයන් වහන්සේලාගේ ගමන් මඟ තුල මගේ හිත වඩනවා. ඒ වැඩෙන අතුරු මගේ හිත කය වචන කියන තුන්දර ඒ තුනුරුවන්ට නැමේවා, නමස්කාර වේවා කියන මහා ගැඹුරු අර්ථ ගණනාවක්
කින් සමන්නාගත පදයක් තමයි නමෝ කියන බුදු පදය. එහෙමයි. ඒ වගේ උතුම් වූ නමස්කාර ගුණය අපි නිරන්තරයෙන්ම සිහිපත් කරමින් මාගේ බුදුරජාණන් වහන්සේට උතුම් වූ ධර්ම රත්නයට ආර්ය මහා සංඝ රත්නයට සහ අවසාන වශයෙන් මේ උතුම් වූ තුන්වොන්ටම මාගේ නමස්කාරය වේවායි කියා අපි සත්සිතින් සෑම කටයුත්තක්ම ආරම්භ කරමු අවසන් කරමු. මේ තුල ඔබට ධර්ම මාර්ගයේ ගමන් කරන්නට අවශ්‍ය කරන ශක්තිය ලැබෙනවා. ඉතින් ධර්ම දේශනාව ශ්‍රවණය කරන මොහොතේ සමහර විට ඔබට හිතෙන්නේ නැති වර්තමාන සමාජයේ ගත්තාම එදා මහදුගියාට බොහෝ අපූර්ව අවස්ථාවක් ලැබුණා මේ දානය පූජා කරන්නට. වර්තමානයේදීත් අපි දැකලා තියෙනවා අපේ හාමුදුරනේ බොහෝ කරලා පින්කම් කරලා සමහර විට වලට සහභාගී වෙන්නට අවස්ථාවක් අහිමි වෙනවා. හැබැයි තවත් උදවිය අපි දැකලා තියෙනවා අපේ හාමුදුරනේ අපිට කතා කරලා කියන අපේ මහා සෑවන්දනා ආදී බොහෝ පින්කම් සංඝ එන්න වෙන්නේ නැහැ. මෙන්න මේ අෂ්ටපරිස්කාරය ඔබතුමාලා පූජා කරන්න හාමුදුරන් වහන්සේට කියලා අපෙන් ඉල්ලීමක් කරනවා අපිට ප්‍රකාශ කරනවා. එතකොට එක් පැත්තකින් අපේ හාමුදුරනේ අපිත් කල්පනා කරනවා දැන් අපි බොහෝ පින්කම් වල නියැලෙනවා. හැබැයි අපි එක්කාසු වුණාම අපි කල්පනා කරනවා ටිකක් වටපිට විපරම් කරනවා. විපරම් කරලා තාත්තා කෙනෙක් එහෙම අපි දැක්කොත් ඇවිද ගන්න බැරි කෙනෙක් එහෙම දැක්කොත් අපි කරන දෙයක් තමයි අපේ හඳුනේ අර ගිහිල්ලා අද්දකින් අල්ලගෙන නැගිටවල ඇවිල්ලා අර අෂ්ටපරිස්කාරයේ තාත්තගේ අතේ තියලා අපි කියනවා මේක පූජා කරන්න කියලා ඉවරලා. දැන් ඒකට නිකන් හිතන්න හඳුනේ අර අෂ්ටපරිස්කාරයේ ලැබුණේ කියලා. හැබැයි මහා පින්කමකට දායක වෙන්න අවස්ථාවක් ලැබිලා තිබෙනවා. ඒ තත්ත්වයක් උදා වෙන්නේ මොකක්ද? ඒක ප්‍රතිග්‍රාහක පක්ෂයත් තමන් කරන පින්කම විපල ඵලදායී පින්කම බවට පත් කර ගැනීම සඳහා පින් ඇතියයි. එහෙමයි. ඒක පූජා කරන්න ලැබෙන සීයා ආච්චියම්ම මහා පින්කම් කරපු අය. හැබැයි ඒගොල්ලෝ පින හැඟවිලා තිබුණේ. එහෙමයි. යම් තැනකදී යම් කාරණාවක් කරුණු තුනක් ඉස්පතු වෙනකොට ඒ කරුණු දෙකක් ඉස්පතු වෙලා තියෙනවා දැන් අර මං කිව්ව 100ට. එහෙමයි. පූජා කරන්න කෙනෙක් ඉන්නවා පූජා කරන්න දෙයක් තියෙනවා. දැන් එයාට පූජා හිත තිබුණේ නැහැ. එහෙමයි. අපි එයාට පූජා හිත ඇති කෙරෙව්වා. එහෙමයි. එතකොට තින්නම් බික්කවේ සම්මුඛී භාව. සද්දෝ කුල පුතෝ බහුම් පුඤ්ඤ පසෝති ශ්‍රද්ධා හිතක් තිබුණා. ඒ අතේ දැන් දෙන්න දෙයක් තිබුණෙත් නැහැ. එහෙමයි. දෙන්න ප්‍රතිග්‍රාහකයන් වහන්සේනමක් ඉන්නවා කියලා පේනවා. එහෙමයි. අර ඒක සාටක බ්‍රාහ්මණයට වගේ. එහෙමයි. සමහර විට අනිත් අය පූජා කරනකොට හිතෙන් හිතුණා දාන්නෙත් නෑ 100ට සා මටත් එහෙම පිළිකර පූජා කරගෙන නැත්තම් කිය. එහෙමයි. ඉතින් ඒ නිසා ඒ තාත්තගේ පෙරපිනක් මතු වූ අවස්ථාවක් හැටියට තමයි මට ඒ අවස්ථාව හඳුන්වා දෙන්න පුළුවන් එක අර කෝගේ අහඹු අවස්ථාවක් නේ. එහෙමයි. අහඹුවට හරි කෙනෙකුට පිනක් කරගන්න අවස්ථාවක් ලැබෙනවා නම් එයාගේ පෙර කොතන හෝ සැඳවුණු පිනක් තියෙනවා. එහෙම නැත්නම් පිනක් කරගන්නට අවශ්‍ය කරන ශක්තිය සකස් කරපු ශ්‍රද්ධාවන්ත හිතක් තියෙනවා අර තාත්තට. ඒ ශ්‍රද්ධාවන්ත හිතේ බලවේග නිසා තමයි ඔයාලගේ අරමුණට ඒ තාත්තම අරමුණු වෙන්නේ. එහෙමයි. ඒ අතරම විමසන්න කියලා හිතුණා අපේ හාමුදුරනේ දැන් මේ කාලවක වානුව ගත්තාම අපි හුස්ම පොද පිළිබඳව කතා බහ කරන කාලයක්, ජීවත් වීම පිළිබඳව කතා බහ කරන කාලයක්, පරිස්සම පිළිබඳව, ආරක්ෂාව පිළිබඳව වැඩියෙන් කතා බහ කරන කාලයක්. ඒ හින්දා අභිධර්ම කරුණු පහදා දෙනවා කියන එක කොයිතරම් ප්‍රායෝගිකද කියලා මම විශ්වාස කරන්නේ නැහැ. අටළු කිහිපයක් මේ ධර්ම සාකච්ඡාව සඳහා උපයෝගී කරගන්න. ඒ තුල ඔබේ ජීවිතයට යහපතක් අර්ථයක් එක්කාසු කරන්න කියලා. පසුගිය දවසක දුරකථනයේ ඔස්සේ අම්මා කෙනෙක් සම්බන්ධ වෙන මහා විශාල පිරිසක් එක්ක මේ මෙතෙන් පවුල සජීවී වැඩසටහන අපි සිද්ධ කළා. හැබැයි දැන් කවුරුත් රැස් කරන්න බෑ. අපි හැම වෙලාවකම අපේ ආදරණීය සදහවත් පිරිසකින් ලොව කොහේ කොතැනක සිටියත් ඉල්ලා සිටින්නේ මේ රටේ වෙන්න පුළුවන් පිට රටක වෙන්න පුළුවන් ඒ රජය සෞඛ්‍ය වෛද්‍ය නිලධාරීන් සහ ඒ පාලනය කරන ඇත්තන් යම් ඉල්ලීමක් කරනවද නීති රීති පද්ධති මාලාවක් සංවිධානය කරලා තිබෙනවද සකස් කරලා තිබෙනවද ඒට අනුගත වෙන්න. මොකද ඔබේ පරිස්සම කියලා කියන්නේ රටේ පරිස්සම, ඔබේ දුව දරුවාගේ පරිස්සම සහ මේ මුළු ලෝකයේම පරිස්සම. ඒ නිසා යම් රටක මේ රටේ වෙන්න පුළුවන් පිට රටක වෙන්න පුළුවන් ඔබ ජීවත් වෙනවා නම් ඒ රටේ නීති රීති මාලාවන් වලට අනුකූලව විශේෂයෙන්ම ඒ සෞඛ්‍ය වෛද්‍ය උපදෙස් වලට අනුකූලව මේ කාල සීමාව ගත කරන්න කියලා ජාතිය නාලිකාව නෙට්.එෆ්.එම් රේඩියෝ ඉල්ලීමක් කරනවා. මම විමසන්න සූදානම් වුණ ගැටලුව අපේ හාමුදුරනේ පසුගිය දවසක දුරකථනයේ ඔස්සේ අම්මා කෙනෙක් මාහට කතා බහ කරලා මෙන්න මෙහෙම ගැටලුවක් දුක් ගැනවිල්ලක් ඉදිරිපත් කළා. පවුලේ අපි හිතමු කීප දෙනෙක් ඉන්නවා අපේ හාමුදුරනේ ඔක්කොම එකතු කරලා ලස්සන පින්කමක් සිදු කළා දානමය පුණ්‍ය කර්මය. මේ දානමය පුණ්‍ය කර්මය අවසානයේදී නැත්නම් ධර්මදේශනාමය පුණ්‍ය කර්මය අවසානයේදී ඒ ගෙදර හිටපු තාත්තට ටිකක් අසනීප තත්ත්වය වැඩි වෙනවා. හැබැයි අර ගෙදර හිටපු ඔක්කොම චෝදනා කරලා තියෙනවා මට කතා කරපු මෑණියන්ට මේ කටයුත්ත හින්දා තමයි තාත්තට මේ වගේ තත්ත්වයක් උදා වුනේ කියලා. මෙන්න මෙතන තියෙන මානසික
පැතිකඩ සහ එහෙම වෙන්න පුළුවන් හාමුදුරනේ පින්කමක් අවසානයේ තාත්තා කෙනෙක් අසනීප වෙනවා කියන කාරණාව. පින්වත් පුතනෝනි ධර්මයේ අධ්‍යයනය කරන්නට ඔයගේ ප්‍රශ්න වලට පිළිතුරු දෙන්නට තියෙන හොඳම පොත් වහන්සේලා දෙනමක් ගැන මම ඊරිදා කතා කළා. ඒ තමයි විමානවත්තු හා ප්‍රේතවත්තු කියන පොත් වහන්සේලා දෙන. ඒ තුල විමානවත්තු කියලා කියන්නේ දිව්‍ය විමාන ආදී පහළ වුණු දෙවිවරු තමන්ගේ අතීත ජීවිතේ කළ පින්කම් පිළිබඳව සිහිපත් කරන ලද පූර්ව අනුස්මෘති පිළිබඳව නැත්නම් පූර්ව භව පිළිබඳව කතා පුවත්. එහෙමයි. දැන් කතා පුවත් බොහොම ඉතින් මට හමුනේ පින්කමක් කරලා ඉවර වෙච්ච ගමන් ඒ දවස ඇතුළත එක්කෝ ගවේ කරලා එක්කෝ මාර්ගයකට ලෙසලා වැටිලා එක්කෝ වෙන මොනවාරි අතුරු අන්තරාවක් කළා ජීවිතේ මරණයටපත් වී. එහෙමයි. ඊට අවර ගවේ ඇනීම වේවා පාරේ ලෙසා වැටි බොහෝ වේවා වෙනත් සමහරට කොල්ල කුරුට ගස් වලට ගන්න ගල් පොළොව ඇදිලා එයින් හිත පුපුරලා එහෙමයි. රුධිර වහණය වෙලා අභ්‍යන්තරික බාහිර රුධිර වහණය වෙන සිද්ධ වෙන මරණයටපත් වෙන අවස්ථාවක් තියෙනවා. එහෙමයි. ක්‍රියානතුරු වලට ලක් වෙච්ච අවස්ථා තියෙනවා. එහෙමයි. පීකම කරලා එන ගමන් ක්‍රියානතුරට ලක් වෙනවා. එහෙම ඒවා බලන්නකෝ. එදා ඉත බුත කාලේ තිච්ච සිද්ධිවල අද වෙන්නේ බරපතල එකක්වත් නැහැ. එතකොට බොහෝ යෝගී කියලා මේ තොරතුරු අරගෙන ඉන්න මුගලන් ආමතුරු. එහෙමයි. ඒතර මේ මුගලන් කියලා හිතලා කියලා නැහැ. කෙනෙකුගේ ජීවිතයේ දෛවයේ යම් කිසි මට්ටමකට යමක් තීරණය වෙලා තියෙනවා නම් ඒ දෛවයේ හොඳ පැත්තක් තියෙනවා නේද? දැන් ওই පින්කම කළත් නැතත් පුරාණ කාලයේ වගේ මහරහතන් වහන්සේලාට වේවා ඉදිමතුන් වහන්සේලාට වේවා දිව්‍ය ලෝකෙට ගිහිල්ලා තොරතුරක් ගන්න පුළුවන් වුණොත් ඔය ඉන්න මිනිස්සුගේ සම්පූර්ණ සැකේ දුර වෙනවා. එයාට යම සිද්ධ වෙන්න ඉස්සර ලොකු පිනක් තිබුණා යම් පිහිටක් ලබන්න. එහෙමයි. පිනක පිහිට ලබන්න. ඒ නිසා මිත්‍යා මතවල පිහිටයි නැත්තම් ගැන මොනව කරන්නද අනුකම්පා කරනවා විනා. එහෙමයි. හොඳයි ඉතින් මේ කාල සීමාව විශේෂයෙන්ම සංචරණ සීමා පනවා ඇති කාල සීමාවක්. ඒ නිසා ධර්මයට වැඩියෙන් ලං වෙන්න පුළුවන් සීමාවක් තමයි උදා වෙලා තිබෙන්නේ. ඒ පැත්තකින් වෙසක් පුර 15ක පොහොය උදා වෙනවා. ඉතින් මේ දවස් දෙකේදීම net FM රේඩියෝව සුවිශේෂී ධර්ම දේශනා මාලාවන් ඔබට සමීප කරන්නට සූදානම් වෙනවා. ඒ නිසා මේ සජීවී වැඩසටහන අතරතුරත් අපි මතක් කරනවා වෙසක් පුර 15ක පොහොය දිනේ සහ පසු දිනේදී net FM රේඩියෝ සමගින් රැඳෙන්න. ඒත් සමගින්ම මේ 23 වන ඉරිදා සිට අපි උතුම් වූ සප්ත බොජ්ජංග පිළිබඳව ධර්ම දේශනා මාලාවක් net FM ධර්ම දක්ෂිනාවෙන් දිනපතා රාත්‍රී 9:30ට විකාශය කරන්නට සූදානම් වෙනවා. ඒ හින්දා ඔබට ධර්මය වැඩි වශයෙන් ජීවිතයට සමීප කරගන්න පුළුවන් අවස්ථාවක්. අපේ හාමුදුරනේ ඊළඟ ගැටලුව මා විමසන්න කියලා කල්පනා කරා. ශ්‍රාවක පුද්ගලයන් 4 දෙනාගෙන් අපි උද්ගටිතඤ්ඤ පුද්ගලයන් පිළිබඳව කතා බහ කළා. ගොඩක් වෙලාවට අපි දන්නවා කොහේ කොතනක හරි බණක් තියෙනකොට නැත්නම් යම් කිසි මාධ්‍යයකින් බණක් තියෙනකොට යම් කිසි දොරකට නමුතුමක් දීලා කියනවා මෙන්න මේ අහවල් තැන මේ වගේ හොඳ බණක් තියෙනවා ඒ බණ ඔයා අහන්න. ඒ ධර්ම දේශනාවට අපි සහසම්බන්ධ වෙමු. මේ කාලේ සම්බන්ධ වෙන්නට බැරි වුණත් අතීතයේදී ඔබ ශ්‍රාවක ඇතුළ පිහිටා තිබෙන නිසාද උද්ගලිතයන් ශ්‍රාවක භාවය දිසා යබුදු පෙරදවීම සිද්ධ වෙන අවස්ථා අපට දකින්න පුළුවන්. එහෙමයි. ඒ වගේම පෙරදවීම සිද්ධ වෙන්නත් පුළුවන්. එහෙමයි. කෙසේ වෙතත් Tamante ආරංචිය ලැබෙනවා නම් කාගෙන් හරි ඒක තමන් දහම් අහන්නට පෙළ ගහගත්තු ප්‍රාර්ථනාව සංසාරේ ගෙන එන්නද එකක්. එහෙමයි. ඒ ප්‍රාර්ථනාව නිසා යට මට යම් තැනක දහමක් අහන්න ලැබෙනවද? ඒ දහමේ පණිවිඩය අනිත් අයට බෙදා හදා දෙන්නත් මට ශක්තිය ලැබේවා. එහෙමයි. යම් තැනක යම් දහමක් දේශනා වෙනවද? ඒ දේශනා වෙන දහමේ පණිවිඩය මට ලබා ගන්නත් මගේ පින හේතු වේවා මේ පින හේතු වේවා කියලා අදිෂ්ඨාන කරන්න. එහෙමයි. දැන් පුතා එහෙම ප්‍රශ්නේ හරි වටිනවා. දැන් අපි හිතමු දැන් අපි සෙනසුරාදා ඉඳ ගත්තාම සතිය දවස් පහම ගත්තාම හැමදාමත් අපේ නාලිකාවේ සඳය භාගය තුල පරිත්‍රාණ දේශනා ධර්ම දේශනා. එහෙමයි. උදේවරුවට පරිත්‍රාණ දේශනා. එහෙමයි. ඒ පිළිත් හොඳයි. මේ කාරණේ මේ පිළිත් හොඳයි. ඔයාලට හිත හදා ගන්න ඕන නම් මෙන්න මේ දේශනා ටික අහන්න. ඔයාලගේ නුවණ හදා ගන්න ඕන නම් මෙන්න මේ දේශනා ටික අහන්න. ඔයාලගේ ප්‍රඥාව හදා ගන්න ඕන නම් මෙන්න මේ දේශනා ටික අහන්න කියලා කෙනෙක් දහම් අහලා තව කෙනෙකුට යම් පණිවිඩය කියනවනම් එහෙමයි. මෙන්න මේ යවෙකුට පණිවිඩය කියලා මෙන්න මේ බණ තුලින් ඔයාලගේ හිත හදා ගන්න පුළුවන්. ඔයා හිත හදා ගන්න බර ටික ඉස්සෙල්ලා අහන්නකෝ. එහෙමයි. මේ බණ ටිකත් ඔය අහන්න. ඔයාලට එකවරම ප්‍රඥාව හැදෙන්න තියෙන්න පුළුවන්. නෝතන හිත හැදුනම ඔයාලට ප්‍රඥාවක් හැදෙනවා. යම් කිසි එකම බණක් තුළ හිතත් හදනවා නම් එකම බණක් තුළ නුවණත් වඩනවා නම් එකම බණක් තුළ ප්‍රඥාවත් හදනවා නම් එහෙම නැත්නම් බාහිර ජීවනවත් හදලා දෙනවා නම් ආධ්‍යාත්මික ජීවනවත් හදලා දෙනවා නම්
එතකොට කෙනෙක් පෙන්වන මඟ ඔස්සේ ඒ ගමන් කරන්නට ලැබෙන ශක්තිය තියෙනවා නම් ඒකටත් පෙරපිනක් තියෙන්න බෑ. එතකොට මේ ශ්‍රාවක දේශක නැත්නම් මඟ පෙන්වන්න හා මඟ පෙන්වීම ලබන්නා කියන දෙන්නම පූර්වක්‍ෘත පුණ්‍ය මහිමෙන්ගෙන් සමන්නාගත පිරිසක්. දැන් ඒ නිසා ඇත්තට ඔබ දැන් මේ ධර්ම දේශනාව ගත්තොත් ඔබ කොච්චර දෙනකොට මේ පණිවිඩය කියලාද? මේ දවසේ ඔන්න මෙත් පාපන. මේ දවසේ සිත් අසපුව. මේ මහන්ද. ඒකෝ මේ පණිවිඩයේ දීප ඔබට දැන් මේ වෙලාවේ අහගෙන ඉන්නකොට මොනවද තන සන්තෝෂයක් උපදිනවද? පින්නදී ඔබටත් ඒකාන්තයෙන් ඒ ධර්මඥානයේ වර්ධනය වෙන්න හේතු වෙන පින්කමක් වුණා කියන කාරණාව ඔබට වැටහෙනවා නම් ඒ පණිවිඩ සංනිවේදනය කිරීමත් මහා පින්කමක් හැටියට. මොකද හේතුව බණ පොතේ පරණ කතාවල තියෙනවා අඬගා මුරගා යනවා ආවල් දවසේ ආවල් දෙවුරම් මෙහෙරි ආවල් ධර්ම දේශනාව සිද්ධ වෙනවා කියලා අඬගා මුරගා කියපෙත්ත දිව්‍යාත්භාවවල ඉන්නවා. ඒ දෙවිවරු යම් තැනකට යනවාද සියලු දෙනාම තුෂ්ඨින් භාවයෙන් ඒ දෙවියන්ගේ කියමනාවට අහුම්කම් දෙනවා කියනවා. ඒ තරමේ ප්‍රබල ශක්තියක්. රාජරාජ මහාමාත්‍යාදීන් බවටපත් වෙන්නට පුළුවන්. රටේ ලෝකේ අග්‍රස්ථාන ලබාගෙන යම්කිසි පිරිසක් මෙහෙවන ශක්තිය ලබන්න පින්කමක් වශයෙන් බවටපත් වෙනවා කියනවා. අර අඬගා මුරගා පණිවිඩය කියන පින්කම. ඒ නිසා ලේසි පහසු පින්කමක් නෙවෙයි මේ ධර්ම සංවේදනය කිරීම පින්කම. එහෙමයි. ඔතනම මම විමසන්න කියලා හිතුවා අපේ හාමුදුරනේ දැන් ඒ වගේ සම්බන්ධතාවයන් ගොඩනගන්නට අපේ ජීවිතයට කල්යාණ මිත්‍රයන් සම්බන්ධ වෙන්නට ඕනේ. දැන් ගොඩක් වෙලාවට අපි දැකලා දිනවා අපේ හාමුදුරනේ අපේ ජීවිතයට බොහෝ පිරිස් මුණ ගැහෙනවා. සමහරට රාජකාරී ආයතනයේ වෙන්න පුළුවන්, නැත්නම් නිවසේ වෙන්න පුළුවන්, ගමනක් විමානක් යනකොට වෙන්න පුළුවන්, මහමගදී වෙන්න පුළුවන්, පාසලේදී, ඒ වගේම විශ්වවිද්‍යාලයේදී මේ ආදී වශයෙන් විවිධ තැන්වලදී විවිධ පුද්ගලයන් අපිට මුණ ගැහිලා තිබෙනවා. සමහරට පෙර පාසලේ නැත්නම් පුංචි කාලේ එකට හැදිලා වැඩිලා මේ දක්වාම ඔබ ඒ යහළු යහලියන් සමගින් ජීවිතය ගත කරනවා වෙන්නට පුළුවන්. සමහර විට මේ ලැබෙන පිරිස අපි බොහෝ විට කාලයක් ගියපුම අත්හරිනවා. හැබැයි වෙලාවකට අපි කල්පනා කරනවා මම පුංචි කාලේ බොහෝ දුක් විඳා. තරුණ කාලෙත් මම ගොඩාක් දුක් විඳා. ඊට පස්සේ විවාහ වෙලත් මම ගොඩාක් දුක් විඳා. හැබැයි මට ජීවිතයේ අවසාන කාලයේදී හොඳ කල්යාණ මිතුරෙක් හම්බුණා. ඒ හින්දා අද මම ජීවිතේ සතුටින් ගෙවනවා කියලා කෙනෙක් කියන්නට පුළුවන්. හැබැයි කෙනෙක් ඒ විදිහට සම්බන්ධ වෙලා අවසානයේදී අර ලැබුණු සම්පත මොනවා හරි හේතුවක් මත නැත්නම් කාගේ හරි කේලමක් මත ඒ පුද්ගලයාගේ නැතිවීමක් සිදු වෙන්නට පුළුවන්. මෙන්න මේක අර පෙර කල්යාණ සම්පත්තිය ලැබු පුද්ගලයාගේ පාප කර්මය නිසා සිද්ධ වෙන දෙයක්ද? ඇත්තෙන්ම එක පැත්තක් ඕනම එකම කාරණයකට පිළිතුරු ගණනාවක් තියෙනවා පුතා. එහෙමයි. අනිත් පැත්තෙන් Taman යම් කිසි යුගයක ජීවිතේ කල්යාණ මිත්‍ර සම්පත්තිය ආශ්‍රය ලබනවා. එහෙමයි. ඒක හරි. පස්සේ කාලෙකදී එයාට ඒ කල්යාණ මිත්‍ර සම්පත්තිය ආශ්‍රය අහිමි වෙලා යනවා. එහෙමයි. එතකොට එයා අර සිතින් නොසිතින් කල්යාණ මිත්‍ර ආශ්‍රය ප්‍රාර්ථනා කරගෙන. එයා දිගින් දිගටම ඕනෑම පින්කමක් කළාම ප්‍රාර්ථනා කරන්න පුරුදු කරගෙන තිබුණා නම් තදින් කර්මපතය බවට පත් වුණා නම් මමට නිවන් දක්නා මොහොත දක්වා දුෂ්ට දුර්ජන පාපී ඇත්තන්ගේ ඇසුරක් නම් නොලැබේවා. කල්යාණ මිත්‍ර ආශ්‍රය මට ලැබේවා. නිවන් දක්නතුරු එසේම වේවා කියලා දැන් විනා පුණ්‍ය කම්මේන මේ බාල සමාගමෝ සතහන් සමාගමෝ හෝතු ජාවනිබ්බානපත්තිය. ඒක නිතර ප්‍රාර්ථනා කරන එකනේ අපි හැම බුද්ධ වන්දනාවකටම. ඒතර මේක අර්ථාවබෝධයෙන් කළා නම් මේක මට මෙහෙම වෙන්නම ඕන කියලා හිතුවා නම් එයාට බාලයන්ගේ ආශ්‍රයයක් ලැබෙන්නේ නැහැ. ඕකේ දෙපැත්තක් තියෙනවා. යම් කිසි කෙනෙකුට ජීවිතේදී යම් කිසි නොදැනුවත්කම නිසා වරදක් නිසා බාලයෙකුගේ ආශ්‍රයයට වැටෙන්න පුළුවන්. එහෙමයි. බාලයෙකුගේ ආශ්‍රයයට වැටුණාට එයාට ජීවිතේ කොයියම් වෙලාවක හොඳ කල්යාණ මිත්‍රෙක් මුණ ගැහෙනවා. එහෙමයි. අන්න එයා බාලයන්ගේ ආශ්‍රයෙන් අත්මිත්‍ර එයා කල්යාණ මිත්‍ර සම්පත්තියට එනවා. සමහරවිට කල්යාණ මිත්‍ර ආශ්‍රය තුල ජීවිතේ රඳවාගෙන ඇවිල්ලා ජීවිතේ අන්තිම කාලේ. දැන් උදාහරණයක් වශයෙන් ගත්තොත් ඔබ සිහිපත් කළ හැටියට ජීවිතේ ළමාවියෙත් හොඳ පුණ්‍ය ඵලයක් ඇතුව ජීවත් වෙනවා. හොඳ පරම්පරාවක හොඳ දරුවෙක් හැටියට මව්පිය හොඳ කල්යාණ ගුණ ඇති අය. ඊළඟට පාසල් වියේදීත් හොඳ මිතුරු ලැබිලා ඊට පස්සේ විවාහයට හොඳ කල්යාණ මිතුරෙක් හෝ මිතුරියක් ලැබිලා ටික කලක් ගත වෙනකොට මෙන්න බාහිරින් පාපී මිත්‍රයෝ අර පුරුෂයාගේ ජීවිතයට එකතු වෙනවා. එහෙමයි. පාපී මිත්‍රයෝ අර ස්ත්‍රියගේ ජීවිතයට එකතු වෙනවා. එකතු වෙලා අර තිබිච්ච සම්පූර්ණ පුණ්‍යකාමී ජීවිත ගමන වෙනස් කරලා. එහෙමයි. තමයි මාත්‍රතරට යොමු කරලා අනාචාරයට යොමු කරලා ඒ තුලින් යම් ආකාරයේ ලාභ ලෝභ ලැබෙමින් එයා නැවතත් ඒක හිනබුරු කරවමින් ජීවිත විනාශ කරන මිනිස්සුත් අපේ සමාජයේ ඉන්නවා. මේ හැම ශ්‍රේෂ්ඨයටම අයිති තත්ත්වය තුළ පසුබිමේ දුවන එක තමයි කර්ම වල වේගය. එහෙමයි. ප්‍රාර්ථනාවන්ගේ ශක්තිමත් භාවය කියන එකත් මේ හැම එකකම රඳා පැවැත්වීමට බොහෝ දුරට බලපානවා කියන කාරණාව මතක් කරගන්නවා. ඒ කියන්නේ අපේ හැමෝටම කල්යාණ මිත්‍ර වේසයෙන් පාප මිත්‍රයන් ළඟ වෙන්න පුළුවන්. ඇත්තටම අඤ්ඤදත්තෝ හරෝ මිත්තෝ යෝච මිත්තෝ වාචීපරේ අනුප්පේන්ද යෝහය අපායේ සිට ඒසක.
වෙතමයි පාපී මිත්‍ර 4 දෙනා. අඤ්ඤදත්තු හර. අපිට යමක් කියලා ගොඩක් බලාපොරොත්තු වෙනවා. අපි ඉදමුකෝ කවුරු හරි අපේ ගහෙම වැඩිච්ච බෙලි ගෙඩියක් මම මේ අරගෙන ආවා. මට ඔයා මතක් වුණා වැඩපඩේ අමාරුවක් ටිකක් තියෙනවා කිව්වනේ. ඒකත් දිලා ටිකක් කතා කරගෙන මේ මල් ජාතිය කොහෙන්ද මේ මල් ජාතිය? මේකෙන් පැලව ගන්න බැරිද? අනේ පුළුවන් ඒක දෙන්න ආවා කියමු. මේ අනේ පුළුවන් නම් මෙන්න මේකෙන් අටකුත් දෙන්නකෝ මට. දැන් ගෙනත් දුන්නේ මේක බෙලි ගෙඩියයි. නමුත් මල් පෙළ 10ක් විතර අරන් මිසක් යන්නේ නැහැ මිනිහා. එහෙමයි. ඉතින් බෑ කියන විදියකුත් නැහැ. අවදාහද දෙන්න අනේ ඉතින් ඕක මොකද්ද කියලා දෙන ඕක මොකද්ද කියලා හිතනකොට කිවිතර මේ බෙලීරියත් එකේ අපරාධේ කියලා ඉතින් හිත ඇතුළෙම හිතෙනවා. ඒ මල් පෙළ 10ක් විතර දෙන්න ඕනනේ අතුත් එක කඩලා. ඒ නිසා ඔන්න අඤ්ඤදත්තු හර මිත්‍රයෝ ඕඩ තරම් ඉන්නවා. වචීපර උරුණාවක් කළා අධ්‍යක්ෂ කළා මේ සල්ලි ටිකක් කියලා ගන්න බං ආවේ හදිසියකට අයියෝ උඹත් මහ යකු ගස්නගිර වෙලාවට මේ ගිල්ලන්න ආයේ වරහන් පෙරේද ඉල්ලුවා නම් මට ඕන තරමක් දෙන්න තිබුණා. මේ පෙරේද මම ස්ථාවරයෙන් බද්දන්නේ. දැන් ඉතින් කරන්න දෙන්නේ මාත් මේ දවස්වල වියදම කොහොමද පියව ගන්න කියලා කල්පනා කර ඉන්නේ. අන්න වටී පාරට හැබැයි මට සල්ලි හම්බෙන්න දිනවා. හම්බුනොත් මම උඩ කෝල් එකක් දෙන්න. එහෙමයි. අන්න වටී පාරට. ඉතින් ජීවිතවල තාත්තය ඕක නේද? එහෙමයි. අනුප්‍යන්තය වාහ. දැන් මට මිනිහ ඉන්නවා ඌ මගේ හැම දිනුවකට වල් කපන මිනිහ. මමත් හැබැයි මිනිහට ගේම් එකක් දෙන්න හිතාගෙන ඉන්නේ. ඔව් උඹට ඒක කරනවා නම් උඹත් ඒක එකට කරන්න ඕනේ. නැත්නම් ඔය කවදාවත් හදන්න බෑ. අන්න අනුප්‍යන්ත එහෙමයි. අපිට මේ තේරුම් ගන්න අමාරුයි. අපි කැමති අපේ වැරද්ද පෙන්වලා දෙන්න නැතුව වැරද්ද අනුමත කරන අයටනේ. එහෙමයි. දැන් වැරද්ද අනුමත කරන අය වෙනම කණ්ඩායම් ගහනවා. එහෙමයි. වෙනම කල්ලි ගහනවා. ඕනතරම් අද්දකින් මටත් තියෙනවා එහෙම. ඒ වැරද්ද වගේ පෙන්නලා දෙන්නේ නැහැ. එහෙමයි. ඊළඟට එයා අමහට නොකරපු වැරද්දකට අනිත් අය චෝදනා අහනවා මොකද ඒ වැරද්ද අනුමත කරපු නිසා. එහෙමයි. ඒ ඔක්කොම මතක තියාගන්න මම කලේ වැරද්දක් කියන එක තමයි වැටහෙනවා. නමුත් අරයත් ඒක සාමාන්‍යකරණය කළානේ ඉන්න මම ඒක ඉතර ගණන් ගන්න ඕන කියලා අන්න අර අනුප්පිය පුද්ගලයා පිළිබඳව අර විදිහට ඉදනවා. එයා ප්‍රියයි මෙයාට. මොකද මම කිව්වේ ඒගොල්ලෝ තමයි කණ්ඩායම් ගෙහෙන්නේ. එහෙමයි. කණ්ඩායම් ගෙහලා දෙන්න තුන් දෙනා මේකට එකතු වෙලා අනිත් අයට අංචිය දිනවා. එහෙමයි. එයාට විපත්‍යක් කරන්න කල්පනා කරනවා. ඔන්න අනුප්පියංච අපායේ සිටේ සක මම හැමදාම නෙවෙයි. දැන් මේ දවස්වල බාර 6ට වහනවා කිව්වා මම ඉතින් මේ ටිකක් අරගෙන ඉඳ ගමන් කලින් 4:00 දැවෙලා ඔබට ඕන නම් පොඩ ෂොට් එකක් දෙන්න පුළුවන් මම මේ වරදර පොළඹවන්න කියලා නෑ අර ඔබට මේ දවස්වල ඊතරයි මේකයි කියලා අපායේ සිටේ සක ඉතින් ඕන පාප විතේ පටන් ගන්න නොවිල දීලා. එහෙමයි. පස්සේ ඊළඟ දවසේ ආ මම උඹට මතකයිද මම උඹට මට තියෙන වෙලාවේ මම පොඩි ෂොට් එකක් අරන් දුන්නානේ. ඔබ මොකද කියන්නේ? හරි මාත් එකට උදව් කරන්න කියලා උත් වෙනවා. එතන ඉඳලා හරියට අරන් දෙන්න ඕන අනුන්ට. ඒක හැබැයි පිළ දාගෙන අපායේ සිටේ සක. ඉතින් මේ වගේ මිනිස්සු තේරුම් ගන්න එක හරි අමාරු වැඩක්. එහෙමයි. ඔතනම ඊළඟ ප්‍රශ්නේ විමසන්න කියලා හිතුවා අපේ හඳුරන්නේ දැන් ගොඩක් වෙලාවට අර වරද දැක හරියට ඒ වැරද්ද පෙන්වලා දෙන්නේ නැහැ. ගොඩක් වෙලාවට හිතවත් වුණාම වැරද්දක් දකිනවා. හැබැයි මේක වැරද්දක් කියලා තේරෙනවා යම් කෙනෙකුට. හැබැයි ඒ වැරද්දට නිසි දඬුවමක් දෙන්නේ නැහැ. හැබැයි හිතවත් නොවුණු කෙනෙක් අතින් ඒ දේ සිද්ධ වුණාම වැරද්දක් කියලා දකිනවා. වැරද්දක් කියලා හොඳට තේරුම් යනවා. දෙන්න පුළුවන් උපරිම දඬුවම දෙනවා. එතකොට එකම ක්‍රියාවක් හැබැයි සිතුවිලි දෙකක් පුද්ගලයාට පහළ වෙලා තිබෙන්නේ. මේ පුද්ගලයාට අනාගතයේ අත්නිරණම මොකක්ද? මෙයාට හැමදාමත් නොකල වරදට දරුවක් නිදීම සසර පුරාම සිද්ධ වෙනවා. එහෙමයි. මොකද හේතුව අනිත් එක්කනාගේ හිතවත්කම නිසා වැරද්ද වැහුවා. එහෙමයි. යම් කෙනෙකුගේ වැරද්දක් වහනවා නේද යන්නේ? ඒ වැරද්දට දඬුවම් දෙන්න අවස්ථාවක් දෙන්න දු වහනවා නේද? එයාට සසර පුරාම නිවැරදි වැරදි ආරෝපණය වෙනවා. ඒක තමයි බලවත් වූ අකුසලය. එතකොට හතුරු එක්කනාගේ වැරද්ද දැකලා එයාට උපරිම වශයෙන් දඬුවම් දෙනවා නේද? ඒකත් අකුසල විපාකයක්. මොකද හතුරට වැරද්ද පෙන්වලා දීමේ අරමුණ මුල් කරගෙන දඬුවම් දුන්නා නෙවෙයි මේ. ගොඩක් වෙලාවට හඳුනන්නේ අර හතුරා කියන්නේ තමුන්ට ලෙන්ගතුරු වෙන පුද්ගලයා. ඔව් ඒක තමන්ට ලෙන්ගතුරු වන පුද්ගලයා කියලා ඇත්තේ හිතේ අමනාපයක් නෙමෙයි. ඒ ලෙන්ගතුරු නැහැ කියලා අමනාපේ මානසික වශයෙන් යට හිතේ තියෙනවා. ඒ නිසා හිතපන් මොනවද දෙන්න වැඩි කියලා හිතාගෙන අර ලෙන්ගතුරුක නැතිකමට පරිගැනීමක් හැටියට එක තමයි අර දරුවෝ දෙන්නේ. වරදට දරුවෝක් විතරක් නෙමෙයි. එහෙමයි. වරදට දරුවෝක් විතරක් නෙමෙයි. දැන් උදාහරණයක් වශයෙන් සමහර වෙලාවට සමහර ජාතක කතාවල තියෙනවා ඇතැම් රජවරු මාර්ගයේ යන ගමන් එයාට ලස්සන කාන්තාවක් පේනවා. එහෙමයි. පණිවිඩයක් කියලා බලනවා එයා සස්වාමිකද අස්වාමිකද? එහෙමයි. එයා සස්වාමිකයි. ඒ කියන්නේ විවාහ වෙලා. එහෙමයි. දැන් රජුරු ඇවිල්ලා ප්ලෑන් කරනවා. මම මේ මිනිහා මරන්න ඕනේ. එයාට පණිවිඩයක් කරනවා රාජ්‍ය සේවයට එන්නේ කියලා. එහෙමයි. දැන් රාජ්‍ය සේවයට එනවා. එහෙමයි.
රජුරණ බය එන්නේ රාජ්‍ය සේවයට කැමති නැහැ මේ මිනිස්සු. එහෙමයි. ටික දවසක් රාජ්‍ය සේවය කරන ගමන් කියනවා මට අවශ්‍යයි නානතරට ගෙනෙන්න ඕන අපිට කරපු මළුයි. එහෙමයි. හැබැයි ඒක තියෙන දැන් යොදුන් ගණනාවක් ඈත. එහෙමයි. ඒ කොන්මෙඩි කියනකට එක්තරා විලා ඒ කතාවක හැකිල මං කියන්නේ උදාහරණයකට. දේවතාවන්ට හිත උණු වෙනවා මෙයා බොහොම සාධාරණ ජීවිත වෙමිනියෙක්. රාජ්‍යරෝ දරුවෝ මන් තියෙනවා දැන්. නොකල් වරද්දකට මේ දරුවන් දෙන්නේ. එහෙමයි. වරද්දක් ආරෝපණය කරන්න දරුවන් දෙන්නේ. ඒකේ දරුවෝ ලේසිපත් දරුවෝමනේ බලවත් දරුවෝ. දැන් රාජ්‍යරෝන් මොනතරම් අකුසල විපාක සිද්ධ වෙනවද කියන කාරණාව අපි මේ කතාවෙම බණක් කියනවා මං ඉදිරියට. එහෙමයි. ඒක ඔන්න අරුණෝන් මැටික් තරකන කොහොමද මෙයා හැන්ද වෙන්න ඉස්සර එනවා. එහෙමයි. ඒ එනකොට උල කියලා තියෙන මිනිස්සෙක් ඉන්නවා. එහෙමයි. එතෙන්ද තව දෙවියෙක් ඇවිල්ලා එයාට හැමදාම දීර්ඝායු වේවා ජීවත් වීම උතුම් දීර්ඝායුෂ ලැබේවා කියලා අදිෂ්ඨාන කරනවා කියන්නේ. ඉතින් දැන් ඈතින් එනකොටම දොරටු පාලයට කියනවා කල්ැතුවද දොරටු වහපන්. එහෙමයි. දැන් කල්ැතුව දොරටු වහනකොට අර මනුස්සයා දැන් දොරටුවෙන් එහා කෑ ගහනවා අනේ දොරටු වහන්න එපා මං ආවා රජුරන්ගේ බඩුත් අරගෙන මේ ආවේ කියලා. නෑ දොරටු වහන්න. එහෙමයි. පහුවදා දැන් අර මරන්නේ රජුරන් දොරටු දඩුව වදින නොකර වැරද්දකට. එහෙමයි. පස්සේ ගමන රජුරෝ පහුවදා උදේ ඔබ ඊයේ ආවේ නෑනේ මං ඔබට කිව්වනේ රාජධර්මවත් දෙනවා කියලා. ඉසක සදාන්නයි සූදානම්. අනේ සෝන් මං ඉසක සදාන්න එපා මං හරියට වෙලාවට ආවා. කවුද සාක්ෂි? මේ උඩ ඉන්න මිනිස්සයා සාක්ෂි. එහෙමයි. උඩ ඉන්න මිනිස්සයා සාක්ෂි. ඊට පස්සේ එයාගෙන් අහනවා. මොකද්ද මේ සාක්ෂි? ස්වාමීනි මට වඩා හොඳ සාක්ෂිකාරයෙක් ඉන්නවා මෙතෙන් හැමදාම ගෙවියෙක් එනවා. ඒ දෙවියොත් මෙයා එන වෙලාවට ඊයේ හැන්ද ඇවිල්ලා හිටියේ. ඒ දෙවියෝ මට ජීවත් වීම උතුම් ඒ නිසා ජීවත් වෙව කියලා මට කියනවා. එහෙමයි. රජුරෝ දැන් මේක ඇත්තට සාක්ෂියම ගන්න බෑ. රජුරෝ දැන් ඇවිල්ලා අවුදා මේකේ සාක්ෂියම ගන්න මම යන්න ඕන කියලා. එහෙමයි. දේවතාවෝ සාක්ෂි. ඒකට අහනවා මෙන්න මේ මනුස්සයා ඊ කලින් දවවා. මාත් ඒ වෙලාවේ මෙතන හිටියේ. එහෙමයි. මේ ඔබතුමා මොකද මේ උඩුනේ නෙමෙයි දැන් මැරෙයි අරහිට මැරෙයි කියලා මම මරන්න නෝ කියලා තියෙන්නේ. ඉතින් ඒ මිනිහට මොකද දීර්ඝායුෂ ලැබේවා කියන්නේ? දීර්ඝායුෂ ලැබේවා කියන්නේ හතර අපායකට දන්නවා නම් දැන් මේකෙන් පස්සේ විමිනියා මැරිච්ච ගමන් හතර අපායට යන්නේ. ඉතින් ඕක උඩ විදින උඩ පීඩාව හොඳයි. හතර අපාය පීඩාවට වඩා හතර අපාය පීඩාව පිළිබඳව මම විස්තර ගොඩක් කියනවා. එහෙමයි. දැන් රජුරුවන්ගේ හිතේ ඒ නිසා අර දේවතාවා මේ රජුරුවන්ට එහෙම කියනවා ඔය කාමයේ පිළිබඳ සිතුවිලි කියනවා නේද? ඒකටත් ඔය හතර අපායම තමයි. ඒකට වෙනම අපායක් නැහැ කියලා විස්තර කිව්වහම අර උල උඩින් බස්සලා දෙවියන් ඉස්සුරු පූජා කළා අර මනුස්සයාට නිදහසේ පෞ ජීවිතය ගත කරන්න ඉඩ දීලා ධර්මයට නැඹුරු කරගත්තු කතාව. අන්න නමෝ නමස්කාර කළා නැත්නම් නමෝ නොකඩ වරදට ඔබට ඔබේ පෞද්ගලික බලාපොරොත්තුවට ඔබට ඉඩකඩක් ලැබෙන්නේ මෙයා නිසා නම් එයාට යම්කිසි පීඩාවක් දෙනවා නම් ඒ පීඩාව දෙන එකනට උපනුපන් જાති වෙන්න මේ විදිහේ අකුසල තව සිද්ධ වෙනවා කියලා අපාය පිටෝද විග්‍රහයෙන් පසුව දීර්ඝ විවරණයක් බණපොතේ විස්තර කරනවා. මේ හැමෝ අපිට පැහැදිලි නේද මේ එකක්වත් අලුත් දේවල් නෙමෙයි කියලා. මොන ප්‍රශ්නෙටද ධර්මයේ උත්තර නැත්තේ? එහෙමයි. ධර්මයේ තුල උත්තර තියෙනවා. ඒ නිසා යමෙක් Tamanගේ විතර පෞද්ගලික අභිමතාර්ථ සම්පූර්ණ කර ගැනීම සඳහා තව කෙනෙකුට නිග්‍රහයක් පීඩාවක් කරනවා නේද? ඒ විග්‍රහ පීඩාව කොතරම් භයානක අකුසලයක්ද කියන කාරණාව අපට පැහැදිලි. ඔය දෙපැත්තට මෙහෙමයි. හිතවන්තයාට දනුවම් දෙන්නේ නැහැ. අහිතවන්තයාට දනුවම් දෙනවා. ඔය දෙකටම සම විපාක ලැබෙනවා. සම විපාක වල භයානක දේ තමයි හතර අපායටපත් වෙන්නේ. මේ කරුණු ධර්මයේ තුල ගැබ් වෙලා තියෙනවා ධර්මයේ තුල එක්කාසු වෙලා තියෙනවා කියන වචනය මගේ දෙසවනට සමීප වෙනකොට අපේ ආඳුරනේ විමසන්න කියලා හිතපු ඊළඟ ප්‍රශ්නේ තමයි අපි රතන සූත්‍ර දේශනාව පිළිබඳව කතා බහ කරනකොට සත්‍යයනා කරනකොට ශ්‍රවණය වෙන මොහොතේදී ශ්‍රවණය කරනකොට විශාලා මහනුවර පිළිබඳව කියලා අහලා තිබුණා. නමුත් අපේ ඇස් දෙකට දැකලා තිබුණේ නැහැ. සුනාමි තත්ත්වයට එක්ක ඒක අපේ ඇස් දෙකට දැක්කා. හැබැයි විශාලා මහනුවර මෙහෙමයි කියලා අපි කතන්දර බණ කතා වලින් සහ සූත්‍ර දේශනා වලින් අහලා තිබුණා. හැබැයි ඒක අපි දැකලා තිබුණේ නැහැ. වර්තමානයේදී ඇතම් විට අපි දකින්නවාද කියලා හිතෙනවා. ඇත්තටම දැන් ඉන්දියාව පැත්ත ගත්තහම හාමුදුරනේ මේ සිද්ධ වෙන කාරණා ඒ බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තිබ්බ විශාලා මහනුවර තත්වයේද? ඔව් මේ රෝගය ඒ කාලේ අඳුන්වන්නේ දැන් අද පවතින මේ වසංගත රෝගය ඒ කාලේ අහිවාතක රෝගය කියලා. එහෙමයි. කිසි කෙනෙකුට බේරෙන්න බෑ. හැබැයි බේරෙන්න පුළුවන් කෙනාට බිත්තිය පරාගෙන ගියායිද. එහෙමයි. දැන් මේක අහලා ඔක්කොම බිත්ති පරාගෙන එළියට යන්න එපා. මේ වෙලාවේ බිත්ති පැරිලා තියෙන ඒවාත් වහලා. මොකද වාතයෙන්ුත් මේ රෝගේ එන හින්දා. හොඳටම පරිස්සම් වෙන්න කියලා මතක් කරන්න නැත්නම් මේ අසංගතයෙන් බේරෙන්න ආඳුරෝ කිව්වා ඒ දොර කඩලා යන්නේ කියලා මම දොර කඩලා යන විතරේ කියන මේ ඉතල බණක් කියලා ඇති. මිනිස්සු මේ හරියට මෝඩකම් කරනවා. ඒ තමයි රෝගය හඳුන්වන්නේ අහිවාතක රෝගය කියලා. බුද්ධ කාලේ විවිධ අවස්ථාවලදී මේ අහිවාතක රෝගය ගැන කතා කරලා තියෙනවා.
එතකොට ඒක මෙන්න මේ ආකාරයට වේගයෙන් පැතිරෙනවා. මේක සුළගෙනත් පැතිරෙනවා. දැන් බලන්න මේ තුන්වෙනි රැල්ලේ කියන එක තුල කියනවා සුළගෙනත් මේක පැතිරෙන්න පුළුවන්. ඉස්සර කිව්වේ කේතයෙන් පමණක් මේක පැතිරෙන්න පුළුවන්. එතකොට අද විශාලා මහනුවර ඇත්තටම අපේ ජීවිත වලට ප්‍රායෝගික වෙන්නට පුළුවන්කම ලැබිලා තියෙනවා. අත්දැකීම බවට පත් වෙලා තියෙනවා. එදා විශාලා මහනුවර දෙසූ සිද්ධි මේ ආකාරයේ කියලා අපි හිතින් හිතලා නිකන් යටි හිතින් හිතුවා වෙන්න බැරිකම නෝය කියන තරමට මිනිහ ගොඩ ගෑනේ නැතුව ඇති. හරියටම හරි. එහෙම වෙන්නේ නැතුව ඇති. ඉතින් ටිකක් අර ලොකු කරලා පෙන්නනවා වෙන්නේ නැති කියලා හිතෙන්නේ නැති. අද බැලුවම ගංගානම් නදී කොයිට් රෝගයේ වෙරළාය සයිකල් හැකි මිනි 10 ගාණක් ගොඩ ගන්නවා. එතකොට ආදාහනය කරගන්න තැනක් නැති තරම් ඉඩක් නැති තරම් හැමතැනම මලකුණු ගොඩ ගැහිලා. එතකොට අපේ පරණ පොත් වහන්සේලා තුල පූජාවලිය වෙන පොත් වහන්සේලා තුල සද්ධර්ම රත්නාවලිය වෙන පොත් වහන්සේලා තුල එකල ಭಾರತයේ ජීවිත මේ වාතාවරණය පිළිබඳ කොච්චර දේවල් කියලා තියෙනවා. එතකොට එදා ඒ දේවල් අද අත්දැකීමට පහසු කරගෙන සාකච්ඡා කරන්න පුළුවන් විදිහේ පසුතලයක් තමයි තියෙනවා කියලා අපිට හිතෙන්නේ. එහෙමයි. ඒක ඇත්තක්. ඔබ කිව්ව කාරණාව මම නිතර සිහිපත් කළා මෙහෙදී අපේ ධර්ම දේශනාවලදී වුණා. සුනාමිය කියලා එකක් අපි මෙහෙමයි මේ විහාර මහදේවී මෙහෙම මොහොතට බිලි වුණා මෙහෙම. ඒතකොට ඒවා අපි හිතුවේ ඔය නිකන් කතා වෙන්නේ නැති කවදද මුහුද කොට ගැලුවේ. හැබැයි මේ කාරණාවත් එක්ක විශාලා මහනුවර දැනට අපිට පෙනුනේ ඉන්දියාවේ. එහෙමයි. මේ යන රටාවට නොසලකිලිමත්ව ගමන් කරතොත් ලංකාවත් විශාලා මහනුවරක් වෙනවට කිසිම අඩමාණයක් නැහැ. දැන් මේ යන තත්ත්වය ඉතා භයානකයි. ඒ කොයිතරම් භයානකයි කියලා කිව්වොත් මේ රටේ මිනිසුන්ගෙන් 125කට විතර තමයි මේක ඔළුවට යන්නේ කියලා මට හිතෙනවා. මෙන්න මේ විදිහට පවතින්න ඕන කියලා. දැන් බලන්න ත්‍රිවිධ හමුදාව, සිවිල් ආරක්ෂක බලකාය, පොලිසිය, මේ සෞඛ්‍ය අංශ හැම කෙනෙක්ම මුඛාවරණය දාපන් මෙන්න මෙහෙම මුඛාවරණය දාපන් එහෙම කිව්වහම කරන්නේ නහය වහලා කට අරිනවා. අපේ ජාතිය එහෙමම. එක්ක නහය කටයි දෙකම අරලා ඉන්නවා. ඊළඟට මේක අතරමඟ නවත්තලා අයමඩ මුඛාවරණයක් නැද්ද? කීපෙට එක්ක මල්ලේ තිබිලා ගන්නවා නැත්නම් මල්ලේ නැහැ කියනවා. එතකොට මේ මොකද මුඛාවරණයක් ගන්න. මේක එක අතකට සමානව කියනවා මම අහකට පාටුන ඕන කරලා තියලා කොවිඩ් වල දෙන එකත් හොඳයි 5000 ගන්න. ඔන්න එහෙම විදිහේ බොළඳ මානසිකත්වයේ තුල ඉන්න ජනතාව තමයි අපේ රටේ ඉන්නේ. දැන් මේකට හිතනවා අර ඉහළ ගියොත් ඉහළපල කියන දේ නාහනගුරු පහළ ගියොත් පහළපල කියප එක තමයි කියන්න සිද්ධ වෙන්නේ. නමුත් ඒ කියන දේ නාහන එක පහළ යනවා නම් ඒකත් දුක නෑ. මොකද රටක තරකට විනාශ කරගෙන තමයි ඌ පහළට යන්නේ. ඒ නිසා මේකට දැඩි දැනුමක් පමුණවන්න උන් අත් දෙකකින් කකුල් දෙකකින් දෙකෙන් මොසෙකට ගිහලා වාහනේට දාලා ගෙනියන එක නෙවෙයි කරන්නේ. ඒකට ඒකත් වාසියක්. උන් ඒකත් නිකන් පොඩි විනෝදයක් වගේ. එහෙම මානසික රෝගات වෙන සමහරවිට අනිත්‍යයේ අවදානයට තමයි ලක්වීම සඳහා කරන දේවල්. මුඛාවරණය දාගන්න පුළුවන්. නමුත් දැන් පොලිසිය මහත්තුරු ඉඳගෙන එහෙම කරනකොට ඔබ එහෙම ඔය මුඛාවරණය කියනකොට ඒකට හිනා නිකන් තමන් එයාගේ අවධානයට යොමු වුණා කියලා මානසිකත්වයක් තුළ ඉඳලා මේ ඉන්න 90%ක්ම වට පෙන්න මානසික රෝගී. ඒකයි මේ වාතාවරණය. මේ මානසික රෝගී සුවපත් වෙන්න කොයිතරම් දෙනෙක් අනුශාසනා කළාද? මේකට ඉතාම දැඩි දැනුවම් පමුණුවන කොත් මිස මේකට බේරගන්න බැරි වෙයි කියලායි මට නම් හිතෙන්නේ. එහින්දා අපි හැමදාමත්ම ජාතිය නාලිකාව හැටියට ඔබෙන් බොහෝමත්ම ගෞරවයෙන් ආදරයෙන් කරුණාවෙන් ඉල්ලා සිටින්නේ අපේ ධර්ම දේශනා කරන දේශකයන්න් වහන්සේලාත් නිරන්තරයෙන්ම සිහිපත් කරන්නේ නැවත නැවතත් අපි සිහිපත් කරන්නේ කොවිඩ් වසංගත තත්ත්වය පාලනය කරන විශේෂ මධ්‍යස්ථානයේ උපදේශ මාලාව පරයා ඔබේ අවශ්‍යතාවය සඳහා කටයුතු කරන්නට එපා. එහෙම වුණොත් අපි හැමෝටම ඒකේ ප්‍රතිඵල භුක්ති විඳින්නට සිද්ධ වෙනවා. සමහර විට ඔබ කරන පුංචි වැරද්දකින් නැත්නම් ඔබ අතින් සිදුවන පුංචි අතපසු වීමකින් මහා විනාශයක් ඔබ බලෙන් ළඟා කර ගන්නවා වෙන්නට පුළුවන්. නැත්නම් ලබා ගන්නවා වෙන්නට පුළුවන්. එවැනි තත්යකටපත් වෙන්නට එපා. අපි හැමෝම එක්කාසු වෙලා අපේ රට ගැන හිතලා, අපේ ජීවිත ගැන හිතලා, දුවදරුවන් ගැන හිතලා, අපේ වයසක ආදරණීය අම්මලා තාත්තලා ගැන හිතලා සහ අනාගතය ගැන හිතලා මාර්ග තුළ නිරන්තරයෙන්ම කටයුතු කරන්නට ඒ වෙනුවෙන් අපකප වෙන්නට අධිෂ්ඨාන කරගමු. අපේ හාමුදුරනේ අවසාන වශයෙන් ප්‍රශ්නය විමසන්නට කියලා හිතුවේ අර අපේ පුංචි හාමුදුරුවෝ ගැන ඔබ වහන්සේ දේශනා කරනකොට ඇස් දෙකට කඳුලක් ඉනවාද කියලා මටත් හිතුණා. මොකද මවපු චිත්ත රූපයන් අපි ප්‍රායෝගිකව අත්විඳලා තියෙන දෙයක්. වර්තමානයේ තත්විඳින දෙයක්. අපි නිවසින් පිටත් යනකොට සමහර විට පුතා වෙන්න පුළුවන්, දුව වෙන්න පුළුවන් අපිට කියනවා මෙන්න මේ දේ ගේන්න කියලා. අපි එනවා දකින්නකොට මගට දුවගෙන එන්නේ ඔව් මේ දේ ගේන්න ඇති කියලා. හැබැයි අපි බොහෝ අවස්ථාවන් වල දැකලා තියෙනවා ගෙනාවුවම සතුටින් පිනා යන තත්ත්වයක්. යම් කිසි ආකාරයක අත්පසුවීමක් සිද්ධ වෙලා නොගෙනාවොත් ඔහුගේ මූණ මැල කාර්ය අපි දැකලා තිබෙනවා. ඒ නිසා හාමුදුරනේ විමසන්න කියලා හිතුවා. සමහර විට අපි නගරයට ගමන් කරනකොට වෙනත් ස්ථානයකට ගමන් කරනකොට පුංචි ළමෙක් කියනවා තාත්තේ මට අරක ගේන්න.
අම්මේ මට අරක ගේන්න. මම මේ අරක කියලා අදහස් කරේ යම්කිසි භාණ්ඩයක් වෙන්න පුළුවන්, කෑමක් වෙන්නත් පුළුවන්. හැබැයි අපි ඒ වෙලාවට ඔහුට සැර කරලා කියනවා ඕවා මතක තියාගන්න මට වෙලාවක් නැහැ කියලා. ටිකක් පුංචි දුව පුතා නැත්නම් මේ පැටියා මැලවුණු ස්වභාවයෙන් නැත්නම් දුක්ඛිත ස්වභාවයෙන් පසුබහිනවා. ඒ කරලා ඌ ආපහු පෙරදෙන්නට කැමැත්තක් නැතුව ආයෙ කියනවා හරි ඉතින් ඔයාට මතක තියාගන්න කැමැත්තක් නැත්නම් මම ඔයාට මතක් කරන්නම්කෝ කියලා කියනවා. මතක් කරනවා. මේ මතක් කිරීමත් මහා ප්‍රඥාවක ස්වභාවයක්ද එහෙම නැත්නම් පෙර පිනක්ද අවසාන වශයෙන් අද මේ ධර්ම සාකච්ඡාව තුළ විමසන්න කැමතියි. එක අතකට තාත්තා වේවා අම්මා වේවා ඉදිරියට බහිනකොට අහවල් ඒවා ගෙනත් දෙන්න තාත්තේ කියලා කෑමක් ගැන මොකක් කරගෙන මට ඕවට වෙලාවක් නැහැ මම එම්පනින් කෝච් එක නගින්න එන්නේ දුවගෙන ඒ නිසා මට ඕව මතකුත් නැහැ කඩවල බහින්නත් හොඳ නැහැ මේ දවස් වල අතරම ඉතින් ඒක කරන්න දෙපා පුළුවන් නම් කඩවල බහැලා ඒක නොගෙනත් ඉන්න පුළුවන් නම් ඒක හුඟක් හොඳයි ඒ ආදර්ශයට අපි ගන්න ඕන මේ වෙලාවේ මොකද අතරමඟ බහැ ගෙදෙට්ට එනකොට දරුවට ඕන කරන දේ ගන්න කඩවල ගානේ විදලා ගේනවා වෙන්න පුළුවන් නමුත් එතන මේ කොවිඩ් ප්‍රසංගතේ ඇලිච්ච කෙනෙක් අර මේ සත ගාලා අර මේ ඉන්නවනම් ඒ දරුවට අපි අරගෙන ගෙනත් දෙන්නේ අපිත් ඒක ගෙනාවට ටොපියක් ගෙනාවට ටොපි කොලේ හොදන්නේ නැහැ නේ අපි එහෙමයි ටොෆි අතර දෙන්නේ දරුවාට එහෙමයි චොකලට් එක ගෙනා චොකලට් එක අතර දෙන්නේ ඒක කඩලා නැත්නම් කොලේ හොදලා කරනව නෙමෙයි අතන කල යුත්තේ එහෙම තමයි ඒකට කොහොම වුණත් ඒ දරුවාට මූණ පුරුදු කරගන්නකෝ සමහරට අතපය බිම ගාලා එයා ඒකට විරෝධය පළ කරනවා ගේන්නේ නැහැ කියන එකට එහෙමයි ඒක එක්තරා හුරතලයක් ඒක අපි ලබන්න ආසයි කොහොම වුණත් දරුවා නිරන්තරයෙන් මේ පිළිබඳ දරුවගේ ලෝකයේ තියෙන එතනනේ එහෙමයි දැන් බඩ පිරෙන්න ගන්නම නෙමෙයි මේ ඉල්ලන්නේ අර තාත්තා ගෙනත් දෙන චූටි දේ හරි වටිනවා එයා සෙනෙහස Tamanට සම්පූර්ණයෙන් ලැබෙනවා නේද කියන අදහසට බැසගන්නේ ඒ මොනවද දෙයක් ගෙනෙන එකේ. දැන් අපි ඒක උදාහරණයකට හිතන්න දැන් බල්ලෙකුට මොන හරි දෙන්න පුරුදු කරගෙන ඉන්නොත් ඒ බිස්කට් එකක් හරි මොකක් හරි. ඒ මනුස්සයා එන හැමදාම අර බල්ලා නැට්ට බලාගෙන ඉන්නවනේ අර ළඟ. ඒ කෑම කන්නම නෙමෙයි. ඒ සතාට තේරෙනවා මෙයාගේ ආදරය මට ඕනේ. කෑම කුඩා එකක් වෙන්න පුළුවන්. ඔගේ දරුවා බලාපොරොත්තු වෙන්නේ ආදරය. ඒ ආදරය තමයි ඇත්තටම බලාපොරොත්තු වෙන්නේ දරුවට පෙර පුණ්‍ය ශක්තියකුත් තියලා Tamanට ඕන කරන දේ කෙසේ හෝ ලබා ගන්න. එහෙමයි. දැන් අර රෝහිත මත්ස්‍යයත් එක්කම දාන ගේන්න මේ සාරිපුත්ත වහන්සේලා නැත්නම් උපාධ්‍යයන් වහන්සේ කියන්නේ. ඒතකොට කොහොම කොහෙන්ද ඉතින් මම මේවා ලබන්නේ කියලා. ඔයාගේ පිළින් නැත්නම් මගේ පිළින් ලබන්න. ඒකත් අපි පොඩි ආදර්ශයක් දෙමු සමාජයට. එහෙම. ඔබට යම් දේවල් ඉෂ්ට කරගන්න ජීවිතේ බලාපොරොත්තු වෙනවා නේද? ඔබ තුරුරුවන්ට දෙවියන්ට බාරහාර වෙනවා කියමුකෝ. ඒ එක බාරයක්වත් වෙන්නේ නැතුව හිතන්නකෝ මගේ දරුවගේ පෙරපිනක් තියෙනවා නම් මේක හරියනවා. එහෙමයි. දැන් අපි හිතමු දරුවෙක් අසනීප වෙලා කියලා. වකුගඩුව බන්ද කරන්න ඕන කියලා හිතමු. එහෙමයි. නැත්නම් පවුලේ කෙනෙකුට තාත්තට වකුගඩුව බන්ද කරන්න ඕන කියලා හිතමු. දැන් වකුගඩුව හොයාගෙන මේ දැඩි දුෂ්කරතාවෙන් යුක්තව ඉන්නවා. එහෙමයි. අම්මට පුළුවන් ප්‍රාර්ථනාවක් කරන්න මගේ දරුවගේ පුණ්‍ය ශක්තියක් යම්තාක් ඇද්ද? එහෙමයි. මොකද මගේ දරුවගේ අනාගත ජීවිතේ හැඳිලා තියෙන්නේ මගේ මනුස්සයා ජීවත් වෙනවා. එහෙමයි. අනේ මගේ දරුවගේ පින්නෙන් මගේ මනුස්සයාට වකුගඩුවක් ලැබේවා. අනේ මට මේ සින්න වෙන්න යන ඉඩම බේර ගන්න මට ණයක් කර ගන්න මට අවස්ථාවක් සැලසෙනවා නම් මගේ දරුකට දෙන්නගේ ජීවිතේ යම් කිසි පුණ්‍ය ශක්තියක් තියෙනවා ඇත්තන මගේ පුණ්‍ය ශක්තිය ඇත්තන සත්‍යවාදී නම් ඒ පුණ්‍ය ශක්තිය අනුභවයෙන් මනුගේ අද පිටත් වෙලා යන්නේ ණය මුදලක් හොයාගන්න ඒ ණය මුදල වලට ලබා ගන්න ශක්තිය ක්‍රමේවා ආදී වශයෙන් සත්‍ය ක්‍රියා කරන්න එහෙමයි ඒ සත්‍ය ක්‍රියා කරන්නට පුළුවන් බලයක් අර දරුවගේ පුණ්‍ය ශක්තිය ලැබෙනවා Tamanට දරුවට ඕන කරන ඉල්ලන හැමදේම දෙන්න බැරි වෙයි නමුත් දරුවගේ පුණ්‍ය ශක්තිය මහිමෙන් දරුවට තනියම හම්බ කරලා හොයාගන්න බැරි හින්දා ඔබෙන් යමක් ඉල්ලනවා ඔබ දරුවගේ පින අධිෂ්ඨාන කරාම ඔබට දරුවා ඉල්ලන දේ අරන් දෙන්න බැරි කමක් නැහැ පුළුවන්කම ලැබෙන්න පුළුවන් එහෙමයි ඒක දරුවගේ පුණ්‍ය ශක්තිය මහිමයක් ඒකට අපි කියමු දරුවගේ පුණ්‍ය 이르දිය එහෙමයි ඒ පුණ්‍ය 이르දිය බලෙන් තමයි වෙනත් අපිට හොගත් දේවල් ලැබෙන්නේ ඒ පුණ්‍ය 이르දිය මතු කර ගැනීම සඳහා ඔබටත් අනාගතයේදී සහ මේ වර්තමානයේදී බොහෝ විවිධ ධර්ම දේශනාවන් පවත්වන මොහොතේදී නැත්නම් අත්වල බැඳ ගන්නට පුළුවන් එකාසු වෙන්නට පුළුවන් ඒ සඳහා බොහෝ පිරිසක් එක්කාසු කරගෙන විවිධ ක්‍රියාමාර්ග ලබා ගැනීමේ අවස්ථාව ඔබට තිබෙනවා ඒ නිසා සංවිධානය වීමේ අවස්ථාව තිබෙනවා අතිපූජනීය කැටවල හේමාලෝක නාහිමිපාණන් වහන්සේගේ මේ ශ්‍රී සුදර්ශන ධර්ම නිකේතනයේ ගොඩනැගුණේ බොහෝ පිරිසක් එවන් වූ පරිත්‍යාගශීලී සිතින් උදව් උපකාර කළ නිසා ඒ නිසා වෙන අපේ හාමුදුරනේ හැමදාමත් ඔබ වහන්සේගේ ජීවිතයට මේ ස්ථානයේ බබළුවන්නට මේ ස්ථානයේ සංවර්ධන කටයුතු වෙනුවෙන් බොහෝ පිරිසක් අපෝපකාර කරනවා පින්පෙත් අනුමෝදන් කිරීමේ අවස්ථාවයි අද මේ ආකාරයට උදා කරලා දෙන්නේ පින්නති බෝසත්තුරුනි පාරමී ගුණ බලයෙන් පොහොසත් පින්නති ඔබ හැම දෙනාටම පුණ්‍යානුමෝදනාව සමග දැනුවත් කිරීම දෙකකොත් සිද්ධ කළොත් හොඳයි කියලා හිතෙනවා. දැනට පවතින වාතාවරණය තුල වෙසක් වැඩසටහන් කළ නොහැකි වේදයි යන අවිනිශ්චිතතාවය තුල තමයි අපි තවම රැඳිලා ඉන්නේ.
ඒ නිසා ඔබට 23 වෙනි ඉරිදා දේශනා කරන ධර්ම දේශනාවෙන් තමයි අපි අවසන් නිගමනයකට එන්නේ රටේ ලෝකේ තත්ත්වය දිහා බලලා. ඒක හොඳ මතකයකින් ඉන්න ඒකාන්තයෙන් දෙවෙනි පැය දක්වාම දෙවෙනි පැය කෙලවර දක්වාම ලබන ඉරිදාට බණ අහන්න. ඒක එක කාරණයක්. අනිත් කාරණා තමයි බොහෝ දෙනෙක් බොහෝ අවස්ථාවල් වල පිරිවිද දෙපක්ෂයේම අපෙන් తాවකාලික පැවිද්දට අවස්ථාව ඉල්ලා සිටියා. ඉතින් පින්නති ඔබට මේ අවස්ථාව දැන් උදාපත් කර දුන්නොත් හොඳයි කියලා හිතනවා. පින්නති ඔබේ වයස නමගම ඇතුළත්ව තොරතුරු ටික සටහන් කරලා අපට ශ්‍රී සුදර්ශන ධර්මනිකේතනය හෙට්ටිය දෙනියේ ගම්පහ කියන ලිපිනයට ලිපියක් එවුවොත් අපිට ඔබට ඒ පිළිබඳව ආපහු සම්පූර්ණ කළ එවන්නට ආයුධ පත්‍රයක් ඉදිරිපත් කරන්න පුළුවන්. ඒ ගැන අවධානයෙන් ඉන්න. ලිපිනය අවසානයේත් අපේ දර්ශන පුතා සිහිපත් කරાવી ඒ කාරණා දෙක සමග සුපුරුදු ලෙස මේ ඊටා දුෂ්කර වෙලාවෙ අපට මහත් වූ ආදරයකින් ගෞරවයකින් අපෝපකාර කරන පින්නතුල වගේම මේ මාසයේටම දන්වැල් 15කට වඩා අපට සමහර දැනුවත් කිරීම නැතුව අහිමි වුණා. ඉතින් ඉදිරි කාල සීමාව තුලත් එහෙම වේවි. ඉතින් පින්නත් ඔබට මතක් කරනවා ඔබට දම්පැන් දෙන්නට අවකාශයක් නැත්නම් අවසානයේදී සිහිපත් කරන මගේ දුරකථන අංකයට කතා කරලා හෝ කාර්යාලය දුරකථන අංකයට කතා කරලා පින්නත් ඔබ අපට සිහිපත් කිරීම දන් දෙනව තරමටම ලොකු උපකාරයක් කියලා සිහිපත් කරනවා. මොකද විශාල පිරිසක් එක්ක මම ලොකු අසරණ භාවයකටපත් වෙනවා දානමාන හිඟභාවයක් ඇති වුණා. පින්වත්නි අද දවසේ සුපුරුදු පුණ්‍යානුමෝදනා කීපයකයි හිත යොමු කරන්නේ විශේෂ පුණ්‍යානුමෝදනාවක් අභාවයෙන් 7 වෙනි දින සිහිපත් කරන පුණ්‍යානුමෝදනාවක් වශයෙන් පින්කමක් වශයෙන් පින් අනුමෝදන් කිරීමක් කළ යුතු තියෙනවා. බණ්ඩාරවල මහනගර සභාවේ සේවයේ නියුතුව සිදුලා විශ්‍රාම ලැබපු යෝ නාගොඩ පින්වත් මහත්මාණන් පසුගිය අඟහරුවදා අභාවයට පත්වන්නට යෙදුණා. එතුමන්ගේ 7 දවස් පින්කම අරමුණු කරගෙන මෙත්සිතින් කරුණාවෙන් නිවසේ සිට වෙන පින්කම් රස සමග ලක්වැසිලෝවැසි හැම දෙනාගේ අපේ net FM ගුවන්විදුලි ආයතනයේ සංවේගයේ සමග පුණ්‍යානුමෝදනා මේ වෙලාවේ සිද්ධ කරන්නට බලාපොරොත්තු වෙනවා. එතුමන්ට සපත සනසිල්ල සහිත භවගාමී ජීවිතයක නව ප්‍රතිසන්දිය වේවායි අපි අදිෂ්ඨාන කරමු. ඒ වගේම මේ පූජා භූමියේහි සිද්ධ වෙන පින්කම් වලට ශක්තිය දුන්න දිස්නා කල්යාණී පින්වත් දියණිය ඇතුළු ආදරණීය දූ දරුවන් අංක 78න් 8 සජිනී බණ්ඩාරගම සිට රුපියල් 65000ක් දානමාන ආදී පින්කම් වෙනුවෙන් එවැගේම අපට මේ සේනාසනයේ විශේෂයෙන් ඉදි කරගෙන යන පස්මහල් සෙනසුන් නිර්මාණය වෙනුවෙන් නැත්නම් සෑමරුව වෙනුවෙන් ශක්තිය ලබා දෙමින් ඒ තුලින් උපදින කුසල සම්පatti ශක්තිය හැටියට දෙසැම්බර් මාසයේ 18 වෙනි දිනට යෙදුණු ඥානවතී රාජපක්ෂණයන්ගේ ජන්මදිනය වෙනුවෙන් ආශිර්වාද පිණිස තන්තුස යෙනුලියාදුවට ආශිර්වාද පිණිස මේ උතුම් පින්කමේ බලය යොදවන්නට බලාපොරොත්තු වෙනවා. ඩීජේ දියපුස්සෙල්ල පියාණන්ට හා හරින්දා දර්ශනී මහත්මියගේ සියදෝරිස් පියාණන්ට විසිනෝනා මෑන්ඩ පින් අනුමෝදන් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම ඊළඟ පුණ්‍යානුමෝදනාව ශිරාණී ජයතිලක පින්වත් මහත්මිය අලුත් ගෝපාල හොරවල වැලිපැන්න සිට රුපියල් 30000ක බරපැනක් සෑමරුව නිර්මාණයට පූජා කරලා තියෙනවා. විශේෂයෙන්ම තමන්ගේ පැවිදි ජීවිතේ 20 වසරක් පෙරෙන ගෞරවනීය මාවිත ඥානසිංහ අභිධාන ස්වාමීන් වහන්සේට ආශිර්වාද පිණිස මේ පිළි ශක්තිය යොදවමින් සියක්වත් ශාසනික ආයු වඩන්නට ඔබ වහන්සේට සවිය බලය වේවායි අපද ප්‍රාර්ථනා කරනවා. 12 වසරකට පෙර මියගිය හදිසි අනතුරකින් අභාවයට පත් වුණු වජිරා ජයතිලක පින්වත් මහත්මිය ඇතුළු මව්දෙමව්පියන්ට අනෙකුත් සියලු ඥාතීන්ට පින් අනුමෝදන් කරන ප්‍රාර්ථනාවෙන් ඒ උපකාරය කරලා තියෙනවා. දෙසැම්බර් මාසයේ 26 වෙනි දිනට පළවෙනි ජන්මදිනයේ යෙදුණු මිනුලි ටෙලිස්ටාර්ගේනට ආශිර්වාද පිණිස මේ ආධාරය සිද්ධ කරලා තියෙනවා. ඔබේම පූජනීය ධම්සරණී ගරුකටයුතු මෙහෙණින් වහන්සේ මෙහෙණි ආරාමේ නෑගම්පහ හැලබ වැව ගල්නෑව සිට රුපියල් 40000ක් අපේ දාන වේලක් වෙනුවෙන් වෙන් කර තිබෙනවා. හර්ෂණී චන්දිමාලී දිනියටත් දෙමෝපියන් ඇතුළු මියගිය සියලු ඥාතීන්ට පින් අනුමෝදන් කර බලාපොරොත්තු වන වගේම උදව් උපකාර කළ හැම දෙනාටම ආශිර්වාද පිණිස මේ පින්වත් මෙහෙණින් වහන්සේ ආරමුණු කරගෙන මේ පින්කම සිද්ධ කරනවා. පීඑච් ලසන්ති පින්වත් මහත්මිය අංක 75.6 මගුලවිල පාර ගෝනවල කැලණී සිට රුපියල් 25000ක් පෙරනම ඔක්තෝබර් මාස 7 ඇනියට හිරාන් ස්වාපුරුෂයාට සතිත්ත සඳ රෝගී සෝප්‍රා
විමලසේන පිය ඇතුළු මේකේ සියලු ඥාතීන්ට පින් අනුමෝදන් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම දී සමරකෝමැණිකේ පින්වත් මහත්මයන්ට 294 දෙල්ගොතර 25000ක බරපැනක් යොදවා තිබෙනවා. 11 වසරක පෙර මියගිය ජයසුන්දර ස්වාමි පුරුෂයාට වසර 6කට පෙර මියගිය අවන්ති ජයසුන්දර දිනේට මව්පියන්ට හැමදාම පින් අනුමෝදන් කරන්නට. ඒ වගේම 78 වෙනි වියති පසුවන සමරකෝමැණියන් වන තමන්ට ආශිර්වාද පිණිසයි ඒ උපකාරී සිත කරන්නේ. ඒ සියලු ආධාර උපකාර අතරත ඒ වගේම විශේෂයෙන් මේ ආධාර උපකාර අතරත අපට මාසිකව ප්‍රතිකාර සඳහා විශාල පිරිවැයක් කරන්නට දැන් සිදු වී තිබෙනවා. ඒ සඳහා ආධාර උපකාර කරන මෙල්බන් උතුරෙහි වාසය කරන රෝහිණී ඒකනායක පින්වත් අම්මා ඇතුළු ආදරණීය පුතණුවන් දියණිය ඉපලසේකර ආදරණීය දුව උදාර ඒකනායක ආදරණීය පුතා යෝගේ මුණුපුරු මිලිපිරි දෙපළට සෙත් ප්‍රතිෂ්ඨාන කරමින් මේ මුණුපුරු මිලිපිරි තිදෙනාට ආශිර්වාද ප්‍රාර්ථනා කරගෙන අපට මාසික වශයෙන් මේ බරපැන් යොදවන පින්වත් සම්බුදු ශ්‍රාවක ශ්‍රාවිකා පිරිසකට අපේ විශේෂ ආශිර්වාදයේ පිරිනමමින් බක්කුල මහරහතන්සේට මෙන් ආයුරාෝග්‍ය හැදී ශපත පිණිස මේ පින්කම මහෝපකාරයක් වේවා. ලක්දිවට පාතබන තුරා සියලු ආරක්ෂා සම්පත්තියත් අභිවෘද්ධියත් උදාපත් කරගන්නට මේ පුණ්‍ය ශක්තිය හේතුපකාර වේවා. පියා ආදී කොටගෙන පුණ්‍යානුමෝදනා කරන්නට බලාපොරොත්තු වන යන්තා කෙනෙක් ඇද්ද විශේෂ විජේරත්න හේරත්තාර බලාපොරොත්තුයි බෝධිසත්ව ගුණයන් සම්පූර්ණ කළේ උත්තම පියාට මේ පුණ්‍ය ශක්තිය නිවන් පිණිසම හේතු වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. හොඳයි සේනම් සදහැවතුනි, අදට අපි මෙත්නෙත් පාමුල ධර්ම දේශනාවත් ධර්ම සාකච්ඡාවත් නිමවටපත් කරන්න සූදානම් වන්නේ. ඉතින් අතිපූජනීය කැටවල හේමාලෝකනා හිමිපාණන් වහන්සේට කතා බහ කරලා වැඩි විස්තර දැනගන්නවා නම් 071 422 28 44 071 422 28 44 දුරකථන අංකයට කතා කරන්න. ඒ වගේම ඔබේ ආධාර උපකාර බැර කරන්න පුළුවන් සම්පත් වෙන අංකයට 106යි 857යි 496යි 109 106යි 857යි 496යි 109 කියන දුරකථන අංකයට සියලු ආධාර උපකාර බැර කිරීමේ හැකියාවක් තිබෙනවා. ඒ වගේම తాවකාලිකව බලාපොරොත්තුෙන් ඉන්න සියලු දෙනා අතිපූජනීය කැටවල හේමාලෝක ස්වාමින් වහන්සේ ශ්‍රී සුදර්ශන ධර්ම නිකේතනය මිරිස්වත්ත හෙට්ටිය දෙනිය ගම්පහ කියන ලිපිනයට ඔගේ විස්තර සඳහන් කරලා පැහැදිලිව ලිපියක් යොමු කළහොත් මේ උතුම් අවස්ථාව ඔබට උදා වන බව කාරුණිකව සිහිපත් කරමින් අද මෙත්නෙත් පාමුල ධර්ම දේශනාවත් ධර්ම සාකච්ඡාවත් පවත්වන්නට ඔබේ ජීවිතය මෙත්නෙත් පාමුල ධර්ම දේශනාව තුළින් සහ ධර්ම සාකච්ඡාව තුළින් සොමකට ගැනීම සඳහා අවශ්‍ය කරන ශක්තිය එක්කාසු කරන්නට අප කෙරේ අනුකම්පාවෙන් වැඩමවන්නට යෙදුණු අතිපූජනීය කැටවල හේමාලෝක නාහිමිපාණන් වහන්සේට අපි කවුරුත් ඉන්න තැනක සිට හයියෙන් හඬනගා සාදුහණක් පවත්වා නිදුක් නිරෝගී සුව චිරජීවනය හා උතුම් ධර්ම අවබෝධය ලැබේවායි කියා ප්‍රාර්ථනා කරමු. ඒ ප්‍රාර්ථනාවත් සමගින් සමදෙනාට මතක් කරනවා ආරක්ෂාව ජීවිතයට සහ සම්බන්ධ කරගනිමින් පරිස්සමෙන් යුක්තව නිවසට වේලඳී සිටින්න, ධර්මයේ ශ්‍රවණය කරන්න, ඔබේ ජීවිතය සුවපත් කරන්න. වැඩසටහනේ නිමාව සනිටුහන් කරමින් සම්මන්තාව යොමු කරනවා බම්බලපිටියේ පිහිටිනත FM අපගේ ප්‍රධාන මැදිරි සංකීර්ණය වෙත.